අපි අද මේ පාර්ලිමේන්තුවේ මම වාද විවාද කරන්නේ. මේ අදත් ඇතුළුව පහුගිය දවස් 3මත් ලංකා ඉතිහාසයේ දැවැන්තම අර්බුදය විසඳ ගන්න යයි කියමින් මේ පාර්ලිමේන්තුව තුල විවාද කළා. බොහෝ දේවල් කතා කළා. හැබැයි මේ රටේ ඇති වෙලා තියෙන ආර්ථික අර්බුදය විසඳ ගන්නවත් ඒ වගේම මේ රටේ හරහා ඇති වෙලා තියෙන දේශපාලන හා සමාජීය අර්බුදය විසඳ ගන්නවත් අබමල් රේණු කල්පමාත්‍රක යෝජනාවක් මේ පාර්ලිමේන්තුව තුල කතා වුණේ නැහැ. ඒ නිසා ගරු නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි අද මේ වෙනකොට පාර්ලිමේන්තුව වට කරලා 225ම හොරු ගෝගම කියලා එකක් හදලා ජනතාව පාර්ලිමේන්තුව ප්‍රතික්ෂේප කරන මට්ටමටපත් වෙලා තියෙනවා. මේක පුදුමයක්ද? අපිට කනගාටුයි මේ විශේෂයෙන් විශ්වවිද්‍යාල දරුවෝ ඊයේ දවසෙත් මට සමහරු කතා කළා සර් ඇයි මේ අපට කඳුළු ගෑස් ගහන්නේ අපි මොකද්ද කරපු වරද? ඇත්ත කතාව ආර්ථිකයේ දැවැන්ත කඩා වැටීමකට ලක් වෙලා තියෙනවා. ඇත්තම කිව්වොත් අපේ ගරු මුදල් ඇමතිතුමා මෙතෙක්කල් ඇත්ත නොකිව්වත් පාර්ලිමේන්තුවේ වත්මන් මුදල් ඇමතිතුමා මේක ඇත්ත කිව්වා. ඒ නිසා ඒ වගේම අපි අතින් වෙච්ච වැරදි පිළිගත්තා. මේකට දැන් කඩිමුඩිය විසඳුම් හෙවිය යුතු කාලය වෙilla තියෙන්නේ. හැබැයි අවාසනාවකට වගේ අපි මේ විසඳුම් හොයනව වෙනුවට අවම වශයෙන් දේශපාලන ප්‍රශ්නයටවත් යම් විකල්ප විසඳුමක් අපට හොයාගන්න බැරි වෙන තත්ත්වයක් උදා වෙලා තියෙනවා. ඒතර ජනතාව මේ දවස් 3ම බලන් හිටියා මේකට යම් විසඳුමක් ලබා දෙයි කියලා. නමුත් ජනතාව ඒ බලාපොරොත්තුව ඉෂ්ට වෙන්නේ නැති නිසා පාර්ලිමේන්තුව ප්‍රතික්ෂේප කරන තත්ත්වයකටපත් උනේ. ඇත්තෙන්ම අපිට මේ ගැටලුව ටික සමනය කරන්න බැරි නම් නියෝජ්‍ය කාර්ක සභාපතිතුමා අපි මේ පාර්ලිමේන්තුව රැස්වීමේ ඇති අර්ථය කුමක්ද? අපි දන්නවා ලංකා ඉතිහාසයේ වැඩිම දැවැන්තම අර්බුදය මේ වෙනකොට අපිට ඇවිල්ලා තියෙනවා. ඒතර රටක ප්‍රධානම ප්‍රතිපත්ති වර්ග දෙකක් තියෙනවා. එකක් රජයේ මූල්‍ය ප්‍රතිපත්තිය අනිත් එක රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය නැත්නම් ආයවැය ප්‍රතිපත්තිය. මහ බැංකුව අධිපතිතුමා අලුතෙන් පත් වෙලා වැඩබාරගත්ත පළවෙනි දවසේම එතුමා මේ රටේ මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන ශ්‍රී ලංකා මහ බැංකුව ඒ මහ බැංකුව මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරනකොට රටේ පවතින වත්මන් තත්ත්වය හමුවේ මේ මූල්‍ය ප්‍රතිපත්තිය කෙසේ වෙනස් විය යුතුද කියලා සලකා බලමින් නිරන්තරයෙන් රැය 10 12 වෙනකන් රැස්වීම් තියමින් එතුමාලා මහ බැංකුව පැත්තෙන් ගත යුතු ක්‍රියාමාර්ගය ගත්තා. ගනිමින් ඉන්නවා. අපේ ප්‍රශංසාව මහ බැංකුව අධිපතිතුමාට මේ අවස්ථාවේ පිරිනමන්න කැමතියි. හැබැයි ඒත් එක්කම ඉතුරු ප්‍රතිපත්ති දෙවෙනි වර්ගය තමයි ෆිස්කල් ප්‍රතිපත්තිය. ෆිස්කල් ප්‍රතිපත්තිය නැත්නම් අයවැය ප්‍රතිපත්තිය සම්පූර්ණයෙන්ම හදන්න වගකීම තියෙන්නේ මේ අපේ පාර්ලිමේන්තුවට. මේ වගකීම අපි ඉටු කරනවාද? 2022ට අනුමත කළ අයවැය ලේඛනය ක්‍රියාත්මක කරන්න බැරි බව මුදල් ඇමතිතුමා කිව්වා. අඩු ගානේ මේ ඉතුරු මාස 7ටවත් ඉක්මනින් අයවැය ලේඛනයක් හදලා රටේ මීළඟ ෆිස්කල් ප්‍රතිපත්තිය මේ මාස 7ටවත් මොකක්ද කියන එක ගැන අබමල් රේණු කල්පමාත්‍ර වචනයක් මේ පාර්ලිමේන්තුව තුළ කතා වුණේ නැහැ. නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි මට පුළුවන් විදිහට මගේ ඊළඟ අයවැය ලේඛනයට එන්න ඕන යෝජනා ටික හා විදේශ විනිමය අර්බුදයෙන් අපට ගොඩ එන්න පුළුවන් විදිහේ යෝජනා මාලාවක් මම ගරු මුදල් ඇමතිතුමාට දුන්නා. මම විශ්වාස කරනවා එතුමා ඒ මුදල් ඇමතිතුමා ඒ යෝජනා මාලාවත් සැලකිලිට ගනි. හැබැයි අපි මේ දේශපාලන අර්බුදය විසඳ ගන්නත් ඒ වගේම මේ ආර්ථික අර්බුදය විසඳ ගන්නත් මේ පාර්ලිමේන්තුවේ කතා කරලා යෝජනා සම්මත කරගෙන වැඩපිළිවෙලක් හදා ගන්නවා වෙනුවට අපි අදත් කරන්නේ දෙපැත්තට බැන බැන ඉන්න එක. ඒ නිසා ඇත්තටම නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි අපි මේ පාර්ලිමේන්තුවේ වගකීම ඉටු කරන්නේ නැහැ. ඒ වගකීම ඉටු නොකරන තත්ත්වයක් තුල තමයි අද මේ වෙනකොට අපේ මහ බැංකුව අධිපතිතුමා කියන්නේ අපි IMF ගියත් අපි ADB ගියත් අපි World Bank නැත්නම් ලෝක බැංකුවට ගියත් ඒ වගේම අපි මිත්‍ර රටවල් එක්ක ආධාර කණ්ඩායම් රැස්වීම් තිබ්බත් ඒ හැම දෙනාම කියන එක කතාවක් තියෙනවා. ඒ තමයි ඔයාලගේ දේශපාලන ස්ථාවරභාවය හා සමාජීය ස්ථාවරභාවය හදලා ඉන්න. මේ දේශපාලන ස්ථාවරභාවය හා සමාජීය ස්ථාවරභාවය හදන්න නැතුව අපි මොන දේ කළත් සමාජයක පිළිගන්නෙත් නැහැ, ලෝකයක පිළිගන්නෙත් නැහැ. ඒ නිසා අපට අපි අපේක්ෂා කරන මට්ටමන මූල්‍ය ආධාරයක්වත් හොයාගන්න වෙන්නේ නැහැ. ඒ නිසා අපි පිළිගන්න ඕන ජනතාව මේ පාලනය දැන් මේ වෙනකොට ප්‍රතික්ෂේප කරමින් ඉන්නවා. අපි අවංකව මේක පිළිගන්න ඕන. මේකට අනිවාර්යයෙන්ම අපි විසඳුමක් දෙන්න ඕන. ඉතින් නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි මම සමෝපකාර සේවාලේ සංවර්ධන හා පාරිභෝගික ආරක්ෂණ රාජ්‍ය අමාත්‍යවරයා හැටියට කටයුතු කරනවා. මම අවංකව පිළිගන්නවා මේ අමාත්‍ය ධූරවල කටයුතු කරන්න පුළුවන් තරම් වාතාවරණයක් නැහැ. ඒ නිසා මම පෞද්ගලිකව මගේ අමාත්‍යංශෙන් ඉල්ලා අස්වීමේ ලිපියක් මම ඊයේ හන්දෑවේ
ජනාධිපතිතුමාට බාර දුන්නා. ජනාධිපතිතුමා ඒකේ වෙලාවේ බාර ගැනීම ප්‍රතික්ෂේප කළා. නමුත් මම ජනාධිපතිතුමාගෙන් ඉල්ලීමක් කරලා මම ලිපිය දීලා ආවා. මේ අමාත්‍ය ධූරයේ කටයුතු කරන්න තරම් සමාජීය හා දේශපාලන ස්ථාවරභාවයක් රටේ නැහැ. ඒ නිසා රටක අපට අමාත්‍යාංශයක වැඩ කටයුතු කරගන්න යන මානසිකත්වයක් තියෙන්න ඕනේ. ඒ වගේම ස්ථාවරභාවයක් තියෙන්න ඕන. අපි සියල්ලටම කලින් මේ ස්ථාවරභාවය හදන්න ඕන. මේ හදන්න නම් අපි කාලයක් තිස්සේ මෙච්චර මේ අර්බුදේ එන්න කලින් අපි කාලයක් තිස්සේ යෝජනා කරනවා. විශේෂයෙන් අපි මන්ත්‍රීවරු 10 දෙනෙක් කණ්ඩායමක් කැඩලා ආණ්ඩු පක්ෂේ ඉඳන් අපි හෘද සාක්ෂියට එකඟව වැඩ කරනවා. අපි අන්තර්කාලීන පාලනයක් සියලුම පක්ෂවල නායකත්වයෙන් සියලුම පක්ෂවල නියෝජනයෙන් හදමු. මොකද සමාජයේ තනි පක්ෂයක පාලනය පිළිගන්නේ නැහැ මේ වෙලාවේ. අපි තනි පක්ෂයක් උදාහරණයක් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ හැටියට අපි ආණ්ඩුවක් හදලා අපි ක්‍රියාත්මක කරන දේවල් ජනතාව පිළිගන්නේ නැහැ. හැබැයි ජනතාවට යම් පිළිගැනීමක් එන්න පුළුවන්. සියලු පක්ෂ එකතු වෙලා අවම වශයෙන් මාස 6කට මේ දැවැන්තම අර්බුදකාරී තත්ත්වයෙන් මිදෙන තෙක් අපට ජනාධිපතිතුමා අයින් කරන්න මේ පාර්ලිමේන්තුවට බෑ. විශ්වාසමංක යෝජනාවක් ගෙනල්ලා තිබ්බත් අපිට ඒක විවාද කරන්න පුළුවන්. ඡන්දයක් තියන්නත් පුළුවන්. ඒ ඡන්ද වැඩි අඩු වෙන්නත් පුළුවන්. හැබැයි ජනාධිපතිතුමා හොල්ලන්න පාර්ලිමේන්තුවට තියෙන එකම ක්‍රමය දෝෂාභියෝගය විතරයි. ඒක බොහෝ කල් යන වැඩක්. නිසා ජනාධිපතිතුමාට වෙනම ජනවරමක් තියෙනවා. ඒ ජනවරම සම්බන්ධයෙන් ජනාධිපතිතුමා තීන්දුව ගන්න ඕන. පාර්ලිමේන්තුවේ විශ්වාසභංග කරන ජනාධිපති අයින් කරන්න බෑ. හැබැයි අපේ පාර්ලිමේන්තුවේ මේ ඉදිරි මාස 6ට අපි මේ සර්වපාක්ෂික අන්තර්කාලික පාලනයක් හදලා අපි වැඩපිළිවෙලක් හදලා මේ ආර්ථිකය ගොඩ ගන්න පිළිවෙල හදලා අපි ක්‍රියාත්මක කරන්න ගියොත් නියෝජ්‍යකාරක සභාපතිතුමනි ජනාධිපතිතුමා ඒක ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒ නිසා ඒක අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ අපිට ක්‍රියාත්මක කරන්න වැඩපිළිවෙලක් නැහැ. ඒ නිසා වැඩපිළිවෙලක් හදාගන්න ක්‍රමයක් නැහැ. ඒ නිසා මම ගෞරවයෙන් ආරාධනා කරනවා. අපි අදත් අපේ 10 දෙනා කණ්ඩායම විපක්ෂ නායකතුමාට ලිපියක් බාර දුන්නා. අපි අන්තර්කාලීන බලයක් ආණ්ඩුවක් හදමු. ආණ්ඩුවක් හදලා මේ විසඳුම් යෝජනා ටිකක් අපි ඉතා ඉක්මනින් හදමු. ජනතාවට පිළිගන්න පුළුවන් විසඳුම් යෝජනා ටිකක් හදලා අපි ජනාධිපතිවරයාට දීලා දැනට මේ ඇති වෙලා තියෙන දැවැන්ත අර්බුදකාරී තත්ත්වෙන් යම් ප්‍රමාණයකට ගොඩ එන්න අපි එකතු වෙලා යම් වැඩපිළිවෙලක් කරමු කියන යෝජනාව කරමින් මම යන්න ඔබතුමාට බොහොම ස්තුතියි මට අවස්ථාව සලසා දීම ගැන. Honorable Ashoka Abeysinga, what is අවසරය මත අපේ ඇමතුමාගෙන් පොඩි පැහැදිලි කර ගැනීමක් කරන්න පුළුවන්ද? ඔබතුමා ඒකට කැමති නම් පමණයි. කමක් නැද්ද? දන්නේ. ඔබතුමායි කතාව ඔබතුමා ස්තුතිවන්ත වෙනවා ඔබතුමා කරපු කතාව පිළිබඳව. අපි කියන්නේ ජනාධිපතිතුමාට ඔබතුමා ඉල්ලීමක් කළේ නැද්ද මේ තියෙන ප්‍රශ්නේ මෙතෙන් අයින් වෙන්න ඉල්ලාස් වෙන්න කියලා. යාට පුළුවන් ඉල්ලාස් වෙන්න. එහෙම ඒක කරලා හරි මේ ප්‍රශ්නෙට සමහර ඒතකොට අපි ඔක්කොම එකතු වෙලා ආණ්ඩුවක් හදන්න අපි සහයෝගය දෙනවා කියලා අපි කියලා තියෙනවානේ. Thank you. ඒ වැඩේ කෙරුවොත් හොඳයිනේ. අපේ අශෝක අබේසිංහ කරු මන්ත්‍රීතුමනි අපි ජනාධිපතිතුමාට බොහෝ දෑ කියලා තියෙනවා. නිසා ඕක විතරක් නෙමෙයි. ඒ නිසා ජනාධිපතිතුමාට අපි කියන්නේ මේ ප්‍රශ්නේ සාධාරණකට විසඳන්න. ඊයේත් ජනාධිපතිතුමාට අපි කිව්වේ මේ ප්‍රශ්නේ සාධාරණකට විසඳන්න. අපි අගමැතිතුමාට කියන්නේත් ඔබතුමාලා නායකයට කියන්නේත් මේ ප්‍රශ්නේ විසඳගන්නේ අපට තනතුරු ඕනේ නැහැ. අපට කිසි දෙයක් ඕනේ නැහැ. හැබැයි රට විනාශ වෙලා තියෙන්නේ මේ රට ගොඩ ගන්න තමයි අපි කරන සියලු යෝජනා කරලා තියෙන්නේ. ඒ නිසා ජනාධිපතිතුමාට වෙනම ජනවරමක් තියෙනවා. අපට අයිතියක් නැහැ. ඔබතුමා ඒ ජනවරම ප්‍රයින් ගහලා යන්න කියන අපිට අයිතියක් තියෙන පාර්ලිමේන්තුවේ මට 1,42,000ක ජනතාවක් ඡන්ද දීලා තියෙනවා. ඒ ජනතාව වෙනුවෙන් පෙනී හිටින අපට අයිතියක් තියෙනවා. ඒ ජනතාව වෙනුවෙන් තමයි අපි කතා කරේ අශෝක අබේසිංහ මහත්මයා ඔබතුමාමගේ හිතවත්. හැබැයි අපි අපට කරන්න පුළුවන් හැම යෝජනාවක් අපි කරලා තියෙනවා. හැබැයි අපට යම් සීමා තියෙනවා. Thank you. Honorable Hesha Vitanage, you have 12 minutes. ගරු කාරක සභා සභාපතිතුමනි ස්තුතිවන්ත වෙනවා අවස්ථාව ලබා දීම සම්බන්ධව. මම හිතනවා මේ වෙලාවේදී මේ පාර්ලිමේන්තු පරිශ්‍රය තුල මහා වැදගත් සාකච්ඡාවක් නැත්නම් විවාදයක් දින 3ක් තිස්සේ අරගෙන තියෙනවා. මේ විවාදයේ වැදගත්කම වෙන්නේ අවංකවම සත්භාවයෙන් අලිසබ්රි ඇමතිවරයා පහුගිය දින නැත්නම් පාර්ලිමේන්තුවේ රැස් වෙච්ච පළවෙනි දින කරපු ඒ ප්‍රකාශය කරා නම් ඒ වෙනුවෙන් විපක්ෂයේ සහ ආණ්ඩුවේ අදහස් ටික අරගෙන ඒ කැටි කරගෙන යම් කිසි මේ තියෙන අවදානම් තත්ත්වයේ මේ තියෙන ගැටලුවට උත්තරයක් හොයාගන්න පියවරක් තියන්න. නමුත් මේ පාර්ලිමේන්තුවේ මම වෙනදනම් මෙහෙම නැගිටලා කතා කරන්නේ නෑ ලේකම්තුමා. මම මේ පාර්ලිමේන්තුවේ මේ මොහොතේ තියෙන තත්ත්වයට මම කරන්න ඕන දේ දන්නවා. මම කරන්නේ නෑ මට යුතුයකමක් තියෙනවා මේ කතාව කරන්න ඕනේ කියන එක මේ පාර්ලිමේන්තුව ඇතුලේ. ඒ හින්දා මම මේ වෙලාවේ මගේ කතාව කරගෙන යනවා. මොකද ආණ්ඩුව තමයි මේ අර්බුදයේ නිර්මාණකරු. ආණ්ඩුව තමයි මේ අර්බුදයට උත්තර හොයන්න.
මේ අර්බුදයට උත්තර හොයන්න ආණ්ඩුවට තියෙන උමනාව බලන්න පුළුවන් ගරු සභාපතිතුමනි මේ පාර්ලිමේන්තුව ඇතුලේ අද ඒක ඇමතිවරයෙක් නැහැ මට පේන දුරින් වාඩි වෙලා ඉන්න චරිත හේරත් මහත්තයා අතනින් රත්නසේකර මහත්තයා කතා කරා අපේ දිස්ත්‍රික්කයේ ජානක වක්මුර ඇමතිවරයා ඉන්නවා තව ඇමතිවරු දෙන්නෙක් ඉන්නවා රාජ්‍ය ඇමතිවරු දැන් ආවා එතකොට කල්පනා කරලා බලන්න මේ මොකද මේ වෙලාවේ පාර්ලිමේන්තුවේ වාඩි වෙලා ඉන්නේ පාර්ලිමේන්තුව වට කරා කියලා බයේ දුවපු නැති ඉතුරු එච්චරික විතරයි. අර පාර්ලිමේන්තුව වට කරනකොට බඩු හම්බ වෙනවා කියලා දන්න සේරම අපි දැක්කා මම පාර්ලිමේන්තුව ඇතුළට එනකොට වාහන කඩාගෙන ගියා. දැන් මෙතන අර පිටිපස්සෙන් යන ගේට්ටුව ගාවත් දැන් තරුණයෝ ඇවිල්ලා තියෙනවා. ඒතකොට මේ ප්‍රශ්නෙට උත්තර හොයන්නේ කවුද? මේ ප්‍රශ්නේ කතා කරන්නේ කවුද? මේ මම දැක්ක අද පත්තරේ තියෙනවා ලේකම්තුමා ඔබතුමාලා දකින්න නැති ලක්ෂ 92ක් මම දන්නේ මේ තොරතුරු කොහෙන්ද යන්නේ කියලා ඇත්තද කියලා ලක්ෂ 92ක් මේ පාර්ලිමේන්තුව පවත්වගෙන යන දිනකට වියදම් වෙනවා. එහෙමනම් අපි හොරු කියලා කියන කාරණාව තාම මේ සමාජයට හොයාගන්න බෑ ඔප්පු කරගන්න බෑ දන්න හොයන්න බැරි නෑ දන්නවා මේ 225 කවුද හොරු කවුද නැත්තේ කියලා සමාජය දන්නවා. හැබැයි පැහැදිලි මේ 225 මංකොල්ලකාරයෝ. මොකද හේතුව ලක්ෂ 92ක් මේ දවසකට මංකොල්ල කණ එක මේ කරන්නේ. රටට වැඩක් වෙන්නේ නැති රටේ ජනතාවට මේ තියෙන අර්බුදයට උත්තරයක් හොයන්නේ නැති තම තමන්ගේ හිතලු ටිකක් විතරක් මේ සභාව තුල ප්‍රකාශ කරලා ආපහු මේ කැන්ටිමට කියලා කාලා ගෙදර යන ජනතා මුදල් මංකොල්ල කන. මොකද මංකොල්ල කනවා කියන්නේ ජනතාවට කරන්න දෙයක් නැහැ මේක. කණ්ඩායම 225 බවට පත් වෙලා. ඒ නිසා ගරු සභාපතිතුමනි මේ පාර්ලිමේන්තුව අද මේ රැස්වෙච්ච මේ සතියේ දවස් 3 අබමල් රේණුවක රටට ආදරේ තියෙන අරමුණකින් රැස්ුනේ නැහැ. පක්ෂ නායකයෝ ගිහිල්ලා මොන එහෙල් මලක් කතා කරනවද කියලා මම දන්නේ නැහැ. පක්ෂ නායකවන්ටත් මේක තේරෙන්නේ නැහැ. මේ ඉන්න മന്ത്രിවරුත් මේකේ ඔහේ කතා කරනවා. සමහරු තමන් බේරෙන්න කතා කරනවා. අපි දැක්කා ඊයේ විනාඩි 20ක් විතර අරගෙන තමන්ගේ දේශපාලන ඊළඟ මැතිවරණය අභිමුඛ කරගෙන කතා කරන හැබැයි එක දෙයක් මතක් කරගන්න ඕන. ආණ්ඩු පක්ෂ වෙන්න පුළුවන්, විපක්ෂ වෙන්න පුළුවන්. හැම മന്ത്രി කෙනෙක්ම මේ මොහොතේ පාර්ලිමේන්තුවේ ඉන්න ඊළඟට ආයි ඡන්ද ඉල්ලන්න මේක රටක් තියෙන්න ඕන. මේ රටේ ජනතාව ඉතුරු වෙන්න ඕන. මේ රටේ ජනතාව කාලා පණ ඇතුව ඉන්න ඕන. ඒ පණ ඇති ජනතාවක් මේ රටේ ඉතුරු වෙන්නේ නැති මොහොතක දැන් මා සෙල්ලම් ටිකක් දානවා. දැන් ඊයේ මොකද්ද? ඊයේ පට්ටපල් ගේම් එකක් නෙමේ පාර්ලිමේන්තුවේ තිබුණේ. රංජිත් සියඹලාපිටිය මහත්තයාට මගෙත් තිබුණ ගෞරවයක්. රංජිත් සියඹලාපිටිය කියන්නේ අර ඒ කාලේ හම්බන්තොට පැත්තේ අර බිහි වුණා 93 චන්දිකා නෝනගේ චන්දිකාලේ මම නම කියන්නේ නැහැ. පැන්සික්ස්කු ආදේ කියලා ඉවිලා කිව්වන් දන්නව ඇති. අන්නේ ජාතිය පොරක් වුණායි. මොකද මහින්ද රාජපක්ෂ මහත්තයලා විනාශ වෙලා ඉන්නකොට ඒ මූණු ටික ප්‍රතික්ෂේප වෙලා ඉන්නකොට අලි සබ්රි මහත්තයාගේ මූණෙන් ගොඩ යන්න හදනකොට මේ පැත්තේ අමාරුකම බේරගන්න රංජිත් සියඹලාපිටිය මහත්තයා බෙල්ල තියලා ආවා. ඒක ලස්සනට එළියට ගියා. ඒකලා කියනවා අපිට කියනවා විපක්ෂයේ ඊයේ ජනවරම විපක්ෂයේ තිබිච්ච හයිය නැති කරගත්තලු. ඒක තේරුම් ගන්න බැරි රටේ ජනතාවක් මේකේ නැහැ. ඒ වගේම මම කියනවා මෙච්චර හොරුයි කියද්දි මේ රටේ 225ම හොරුයි කියද්දි අඩුම තරම් මේ 225 හොරකම් පිළිබඳව ලයිස්තුගත වෙච්ච එක මිනිහෙක් ගැන තොරතුරු වෙනවද? දැන් ඒක හොඳට පේනුණා ඊයේ විමල් වීරවංශ මහත්තයා ඡන්දෙ දෙන්නවත් ආවේ නැහැ. ස්වාධීනකම එතනින්ම පේනවා. විමල් වීරවංශ මහත්තයා ඊයේ එළියේ ඉඳගෙන වෙන කතාවක් කියනවා. හැබැයි සමාජය තුල මේවා පාර්ලිමේන්තුවේ කතා කරලා තියෙනවා. අගමැතිතුමා දන්නවා. අගමැතිතුමා මුළු රටම කිව්වා ෆයිල් එක මංගාව තියෙන විමල්ක කියලා. එතුමා කියලා තියෙනවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මේ රටේ යුද හමුදා නිලධාරියෙක් විදියට රටට ආදරය කරන විනයවත් මිනිස්සෙක් නම් එතුමාට මේක පුළුවන්. දැන් ඉන්නේ විමල් වීරවංශ මහත්තයා ආණ්ඩුවේ නෙමෙයි. අපි ආණ්ඩුවේ කැබිනට් ඇමතිවරයෙක් විදියට ඉන්නකොට තීන්දුව ගන්න බෑ. ආණ්ඩුවේ ඇමති කියලා හිතන්න පුළුවන්. දැන් ඇත්තටම විපක්ෂේ ඉන්නවා නම් මෙන්න විමල් වීරවංශ මහත්තයා තියෙන චෝදනා ලයිස්තුවක්. විමල් වීරවංශ මහත්තයා ඔප්පු වෙලා අතේ තියෙන චෝදනා තියෙනවා. නෝනාට පාස්පෝර්ට් දෙකක් තිබුණා නඩුව දැන් ගන්න අද අපිට ආරංචි වෙලා තියෙනවා නඩුව අයින් වෙලා තියෙනවා. නඩුව අයින් කරගන්න විමල් වීරවංශ මහත්තයා ගිහිල්ලා ගෝඨාභය මහත්තයා වෙනුවෙන් කහින එක ආය අහන්න දෙයක් නෙමෙයි. එහෙමනම් මේ රටේ මිනිස්සු බලන සාධාරණ තිටුවේද? අපේ රටේ ගෞරවනීය අධිකරණයේ භක්තිවන්තව වැඩ කරන 99.9% අධිකරණ වෙනිසුරුවරින් රටේ එක්කෙනෙක් දෙන්නෙක් රාජපක්ෂලට කඩේ යන ඉන්නවා කියන එක පැහැදිලිව පේනවා. ඒ පැහැදිලිව පේන ඒ පුජ්‍යලය භාවිතා කරමින්
මේ සිදුවීම් මාලාව සිද්ධ වෙනවා. අර කොල්ලෝ ටික පාරේ මේ ගම්මාන හදාගෙන දඟලන එක තමන්ගේ ජීවිතේ තරුණ අවධිය විනාශ කරගන්න එක කිසි වැරද්දක් නැහැ. තමන්ට බලන් ඉන්න බෑ මේ රට විනාශ වෙන එක. නිසා අපි කියන පුළුවන් නම් අභියෝග කරනවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමනි. මහින්ද රාජපක්ෂ මහත්තයා අභියෝග කළ වැඩක් නැහැ. එතුමා තමයි මේ හොරු ආරක්ෂා කරේ. එතුමා තමයි මේ හොරු නිර්මාණය කරේ. JVP එකෙන් ගලවලා අරගෙන වීරවංශලට ඇති වෙන්න හොරකම් කරන්න පාර හදලා දුන්නේ මහින්ද රාජපක්ෂ වර්තමාන අග්‍රාමාත්‍යවරයාට හොරු අල්ලන්න කියනකට වැඩිය හොඳයි වෙන කුණුහරුපයක් කියන එක. ඒ නිසා ගෝඨාභය මහත්තයා අපේ රට ආදරය කරනවා නම් ඔබතුමා මේ රටේ නොවෙන්න පුළුවන්. අපේ රට ආදරය කරනවා නම් මෙන්න විමල් වීරවංශ මහත්තයා පොඩි දෙයක් නෙවෙයි. මේ රටේ හැඳුනුම්පත් දෙකක් තියාගෙන හිටියානම් LTD කාර්යය අල්ලගෙන ගිහිල්ලා කූඩු කරනවා. මොනවද වෙන්නේ? පාස්පෝර්ට් දෙකක් හදලා තියෙනවා. නෑ. තමන්ගේ අමාත්‍යංශයේ ලේකම්වරයා ලියුමක් ලියනවා මෙයාගේ මුදල් භාවිතා කරන විදිය මූල්‍ය පාලනයේ මූල්‍ය විනයක් නැහැ. මම ඉල්ලා අස්තනවා කියලා කර්මාන්ත අමාත්‍යංශයේ ලේකම්වරයා ජනාධිපතිතුමාට ලියුමක් දෙනවා. එතකොට මොනවද මේ මිනිස්සයා ගැන තියෙන සහතිකේ? තමන් අමාත්‍යංශයේ දූර දරන කාලේ වාහන දීලා මිලියන 41ක් මේ රටේ සල්ලි අවභාවිතා වුණා කියලා ඔප්පු වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි තමන්ගේ නංගිගේ දරුවගේ මල්වර උත්සවේ පව්වයි අහිංසක කෙල්ලගේ මල්වර උත්සවය ගන්නෙත් අමාත්‍යංශයේ සල්ලි වලින් මේ ඔක්කොම ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවල ඔප්පු වෙච්ච කාරණා. එහෙම මිනිහෙක් සුද්ධවන්තයෙක් වෙලා දැන් රට ඉස්සරහා කතා කරනවා. මේ සජිත් ප්‍රේමදාස මහත්තයාගේ අම්මට මේ රිද්දන්න හදන මොකද එතුමා විතර තමන්ගේ අම්මට ආදරය කරන නායකයෙක් නැතුව ඇති මේ පාර්ලිමේන්තුවේ. ඒ නිසා අම්මට රිද්දුවට පස්සේ අම්මගේ නම කිව්වම සජිත් ප්‍රේමදාස මහත්තයා කුලප්පුවේ කියලා විමල් වීරවංශගේ අර පරණ මැටි ගොබ්බ පරණ දේශපාලන සංස්කෘතිය මේ පාර්ලිමේන්තුවේ නැවත ගේන්න. ඒ නිසා අපි කියනවා පුළුවන් නම් මේක හොරු 225ක් ඉන්නවද නැද්ද කියලා බලාගන්න එකෙක් හරි අධිකරණයට ගේන්න. නෑ කවුරුවත් ගේන්නේ නෑ. මිනි මරපු එවුනුත් ගෙදරට එන්න පාර හදන මේ ආණ්ඩුව හොරු ආපහු හිරේදායි කියලා කාටවත් හිතන්න බෑ ගරු සභාපතිතුමනි. නිසා මම කියනවා රටේ ජනතාවට පාර්ලිමේන්තුවේ 225ම යන්නකොට මේක වෙන්නේ නැහැ. ඔබට ස්වාධීනව එක මන්ත්‍රී මොකද ජනවරම කාටවත් නැහැ. මේ කතා කරන හේෂ විතානගේ ඇතුළු 225 ජනවරම ආපහු රටේ ජනතාව ඉල්ලනවා. ඒක ආණ්ඩුවෙන් වගේ විපක්ෂයටත් ඒක අදාළයි. එහෙමනම් ඒ ජනවරම ඉල්ලන ජනතාවට උත්තරයක් තියෙන්න ඕන. අපි කියනවා අරගල භූමිය තුලත් එක සංදර්ශන තියෙනෝනේ. සැබෑ අරගල කරුවෝ ටිකක් ඉන්නවා. JVP එකට කඩේ යන්න හදාගත්ත අර වසන්ත සමරසිංහල ගෙනිහිල්ලා ස්ටේජ් නගන කට්ටියක් ඉන්නවා. වෙන කණ්ඩායම්වල ඉන්නවා. සැබෑ අරගල කරුවන්ට අපි කියනවා ඔබ සැබෑවට මේ කරන අරගලයට ගෞරවයක් වෙන්න යෝජනා ඉදිරිපත් කරන. මොකද දේශපාලන විද්‍යාව පිළිබඳ ප්‍රවීණ හසල දැනුමක් තියෙන කණ්ඩායමක් මේකේ ඉන්න පුළුවන්. ඒ නිසා මම ඉල්ලීමක් කරනවා ඔබ දෙන්න යෝජනා එක මන්ත්‍රීට මේ පාර්ලිමේන්තුව තුල මේ කරන බොරුව නතර කරන්න. මේ පාර්ලිමේන්තුව තුල මේ කරන මහා විගඩම නතර කරන්න. මේ පාර්ලිමේන්තුව තවදුරටත් වෙලාව කාලා දවස් ගණන් අර කියපු ලක්ෂ 92 ඒවා ඉවර කරගෙන යන එක නතර කරන්න යෝජනා ඉදිරිපත් කරන්න. එහෙම නැතුව මේ පාර්ලිමේන්තුවේ මොනම ආකාරයවත් මේ රටේ තියෙන ආර්ථික ප්‍රශ්නයටවත් දේශපාලන ප්‍රශ්නට උත්තරයක් නැහැ. ඒක ඊයේ පෙන්නුවා. නියෝජ්‍ය කතානායක ධූරය පත් කරන ඒ ගේම් එකෙන් ඒක පෙන්නුවා. අද දයාසිරිලගේ රෙදි ගැලවිලා කතා කරගන්න විදියක් නැහැ. හෙට විමල් වීරවංශගේ මම ඕකට ආවේ නැත්නම් මම ඕකට දෙන්න බැරි ඉඳ කියලා. ඒ නිසා චරිත හේරත් මහත්තයා අද මේ රටට හොඳ පණිවිඩයක් දුන්නා. මං හිතන්නේ නෑ මාධ්‍ය චරිත හේරත් ගරු මන්ත්‍රීතුමනි ඔබතුමාක් කතා මාධ්‍ය කණිකල ඒක රිදෙනවා. මේ රටේ මාධ්‍යට ඒක රිදෙනවා. මොකද මේ ආණ්ඩුව මෝඩකමින් විනාශ කරගන්නවා තන නැති කරගන්නවා කියන එක ගහන්න මේ රටේ මාධ්‍ය කීයක් උත්සාහ කරයිද? එහෙමනම් අද ප්‍රධාන කතාව වෙන්න ඕන චරිත හේරත්ගේ කතාව. ආණ්ඩුව ඉඳගෙන මේ ආණ්ඩුව ඇනගන්න තැන ආණ්ඩුව විනාශ වෙන විදිය ආණ්ඩුවේ උද්දච්චකමත් එක්ක මේ රටේ ජනතාව නන්නත්තර වෙන විදිය ආණ්ඩුවේ മന്ത്രിවරයෙක් විදියට කොන්ද තියාගෙන කිව්වා. මෙන්න මේ විදියට හිතන මේ සැබෑවත් එක්ක ජීවත් වෙන මේ පිළිබඳ අඩුම ගානේ අවබෝධයක් දෙන. මොකද දේශපාලනඥයෝ නම් ඕන තරම් එවන්න පුළුවන් පාර්ලිමේන්තුවේ මේ මොකද්ද නීති හදන තැන නීති හදන්න ඕනේ නැහැ. හදන නීතිය කියව ගන්න මිනිස්සුවත් වෙන්න ඕනේ. මේ පුළුවන් වෙන්න ඕනේ. ඒක කියව ගන්නවත් බැරි මිනිස්සුන්ට මේක අදාළ වෙන්නේ නැහැ. අන්න එහෙම 10-15 දෙනෙක් සභාපතිතුමා අවසන් කරනවා. එහෙම 10-15 දෙනෙක් එකතු වෙලා මේ ප්‍රශ්නේ විසඳන්න ආරම්භ කරොත් රත්නසේකර මහත්තයා මම හිතනවා ගෞරවයෙන් එතන ඉන්නවා. මේ മന്ത്രിවරු 10 දෙනාට කොන්දක් තියෙනවා. අපිත් විපක්ෂයේ විදියට සූදානම්. දැන් මේ සභාපතිතුමා අවසන් කරනවා. දැන් කියනවා සජිත් ප්‍රේමදාස
ප්‍රේමදාසට ගන්නලු. සජිත් ප්‍රේමදාසට ගත්තනම් මොකද වෙන්නේ කියන එක ඊයේ පේනෝ නේද? ආණ්ඩුව ගත්තනම් ඊයේ වෙන්නේ කොහොමද? මේ කට්ටිය සතියක් යන්න දෙන්නේ නැහැ. සතියක් යන්න දෙන්නේ නැහැ. මේ කුපාඩි වැඩේම කරනවා. ඒ නිසා ගරු සභාපතිතුමනි මේක සත්භාවයෙන් විසඳ ගන්න ඕන නම් අපි කියනවා ජනාධිපතිතුමා මේ රට ආදර කරන මිනිස්සුන් නම් කකුල පස්සට තියන්න. සුදුසු කෙනෙක් తాවකාලිකව ඔබත් කරන්න. අපි ආණ්ඩුව ගන්න ලේස්ති ඔබත් එක්ක එකතු වෙලා ඔබ කියන ඕන සාධාරණ වේදිකාවක ඉඳගෙන මේ ප්‍රශ්නෙට උත්තර හොයන්න ලේස්ති. එහෙම නැතුව ඔබේ පව් ටික ඔබ තවදුරටත් හොරකම් කරන්න ගත්තේ ලයිසන් එකේ කොටස්කරුවෝ කරන්න මේ සජව മന്ത്രിවරුන්ට ආරාධනා කරන්නත් එපා. ඒකට සූදානම් වෙන්නේ නැහැ කියමින් මගේ කතාව අවසන්. Thank you. Honorable Jagat Pushpakumara, you have 20 minutes. ගරු මුලාසනාරුඩ අපේ කාර්ය සභා සභාපතිතුමනි, මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා අලි සබ්රි ගරු මුදල් අමාත්‍යතුමා රට තුළ මූල්‍ය තත්ත්වය පිළිබඳ වාර්තාවක් ඉදිරිපත් කළා. ඒ තත්ත්වය හා පුරෝකථනයන් පිළිබඳ මේට පෙර ඉදිරිපත් කරා නම් තවදුරටත් ඒ සඳහා එන තත්ත්වයට අනුවර්තනය වීමට ඉඩකඩ තිබුණා. අර මල්ලසේකර ඩික්ෂනරියේ ඩොලර් එක කියන එක ගැන ඒ තේරුම කියලා තියෙන්නේ රුපියල් 5ක් වටිනා මුදල් ලේඛකයක් කියන එක. අද වෙනකොට ඒක රුපියල් ඩොලර් එකක් 370ව ඉක්මා ගිහිල්ලා තියෙනවා. දීර්ඝ කාලයක් තිස්සේ මේ සියලුම ආණ්ඩුකරු පක්ෂ අපිත් ඇතුළුව සියල්ලම ගත්ත වැරදි තීන්දුවල ප්‍රතිඵල අද අපේ සියලු දෙනාටම රටටම ජාතියටම භුක්ති විඳින්න සිද්ධ වෙලා තියෙනවා. මම විශේෂයෙන් මේ සම්බන්ධව කතා කරන්නේ ඒ තත්ත්වය අපි දැන් කතා කර ඉඳලා වැඩක් නැහැ. ගිය දේ ගියා. දැන් මේ සඳහා අපි නිවැරදි තැනකට එන වැඩපිළිවෙලක් සකස් කළ යුතුයි කියන එක මම විශේෂයෙන් මේ ගරු සභාවට මතක් කරනවා. ඉදිරියට මුහුණ දෙන වැඩපිළිවෙලක් හදන්න ඕන. ඒ සඳහා මහා නායක ස්වාමින් වහන්සේලා යෝජනාවලියක් ඉදිරිපත් කරා. ලංකාවේ නීතිඥ සංගමය යෝජනාවලියක් ඉදිරිපත් කරා. මේ රටේ වෘත්තික වේදීන්ගේ සංවිධානය අපි ගිහිල්ලා පෞද්ගලික හමු වුණා. ඒ අය විශේෂ යෝජනාවලියක් ඉදිරිපත් කළා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපි ස්වාධීන කණ්ඩායමක් හැටියට අද මේ පැත්තට ඇවිල්ලා ඉඳගෙන ඉන්නවා. මේ සඳහා වැඩපිළිවෙලක් අපි යෝජනා කරා මීට මාස ගානකට මාස එකමාරක දෙකකට පෙර. මේ දක්වා කිසිදු පියවරක් අරගෙන නැහැ. මේ ගැන අපි අතිගරු ජනාධිපතිතුමාට කරුණු ඉදිරිපත් කරා. රජයට කරුණු ඉදිරිපත් කරා. මේ ගැන කිසිම අහුම්කම් දීමක් සිදු කරේ නැති බව කනගාටුවෙන් හරි අපි ප්‍රකාශ කරන්න ඕන. ස්වාධීන කණ්ඩායමක් හැටියට අපි ඉදිරිපත් වෙලා කටයුතු කරනකොට මේ රටේ මුළු මහත් ජනතාවට අපි මතක් කරන්න ඕන මේ වෙලාවේ අපිට ඡන්දයකට යන්න හැකියාවක් නැහැ. ඡන්ද පත්‍රිකාව ගන්න ගහන්න අද කඩදාසි ටික නැත්තම් ඡන්ද පෙට්ටි ටික ප්‍රවාහනය කරන්න අද ඒ ටික අරන් යන්න ඩීසල් ටික නැත්තම් එහෙම නැත්තම් ඡන්ද ටික ගණන් කරන්න අවශ්‍ය විදුලිය නැත්තම් ඒ ඡන්ද මධ්‍යස්ථානයේ ගණන් කරනකොට ජෙනරේටර් වලට ඩීසල් ටික නැත්තම් මේ වෙලාවේ ඒ වගේ තත්ත්වයකට මුහුණ දෙන්න හැකියාවක් තියනවාද කියන එක අපි කල්පනා කරලා බලන්න ඕන. අද වෙනකොට රටේ ඩොලර් නැහැ. ඒ වගේම අද රුපියල් වලින් ගත්තත් දැඩි මූල්‍ය අර්බුදයකට ලක් වෙලා තියෙනවා. මේ සියල්ලම මේ යථාර්ථවාදීව තේරුම් ගන්න නැතුව අපිට කටයුතු කරන්න බෑ. අද මොකද මම මේ නොකිය කියන්නේ? රට බංකොලොත් වෙලා ඉවරයි. අපි හැමදාම දැන් අපි මොකද්ද ඉන්ධන ටික ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් එකෙන් එනවා. ඉන්දියාව තව ටිකක් කියලා කිව්වොත් අපි දෙන්නේ නැහැ කිව්වොත් අපිට තෙල් නැහැ තව දුරටත්. අපිට ලයිට් කපන්න වෙයි. පාකිස්තානේ පැය 18 නැහැ පැය 24ම අකණ්ඩව අපිට ලයිට් කපන්න වෙයි. මේ තත්ත්වය අපි කවුරුත් තේරුම් ගන්න ඕන. ඒ නිසා මේවට විසඳුම් හොයන වැඩ පිළිවෙලකට අපි යන්න ඕන.
අපි යෝජනා කරේ පළවෙනි පියවර හැටියට සීමිත කාලයකට තාවකාලික කළ හැකි යන්නේ මොකද්ද? පාර්ලිමේන්තුව තුල වර්තමානයේ නියෝජනය කරන සියලුම පක්ෂයන්ගේ නායකත්වයේ විධායක හරි මොකක් හරි නමක් ඇත්ත ඕන නමක් දාගමු. අපි සියලු දෙනා වැඩපිළිවෙලක් හදමු. අපි මේ ඊළඟ ඡන්දේ දිනන්නේ කොහමද? ඊළඟට කොහමද කටයුතු කරන්නේ? අපි කොහමද ආණ්ඩුවක් ගන්නෙ? මොක ආණ්ඩුව ගත්තත් කවුරු ආණ්ඩුව ගත්තත් තව මාස දෙකක් යනකොට මම කියන්න කැමති මිනිස්සුන්ට කන්න නැතුව මැරෙනවා. මිනිස්සුන්ට බෙහෙත් නැතුව මැරෙනවා. මේවා ගැන දැන් හරි කල්පනා කරලා කටයුතු කරන්න වෙයි. ඒ නිසා අපි මේ තත්ත්වයේ తాවකාලිකව ගිහිල්ලා අපි වැඩපිළිවෙලක් හදලා අපි යමු ඡන්දයකට. මහජනයේ මතය උරයා ගන්න. අද ජනතා විමුක්ති පෙරමුණේ ජාතික මොකද බලවේගය කියන්නේ අපි අනුකූල ජනතාවගේ මතය ගහන්න. අද සජිප කියනවා ජනතාවගේ මතය අහන්න. මතය අහන්න මේක සුදුසු වෙලා මතය අහන්න කැමති. අපිත් අහන්න කැමති. අපිත් කැමති. අපි ජනතාව තුළට යන්න කැමති. අපි ජනතාවගේ හැංගිලා නැහැ. අපි අදත් පන්සලේ නායක හාමුදුරු කෙනෙක් අපවත් වුණාම ආදාහන උත්සවයට යනවනම් ගමේ මලගෙදරට අපිට යන තාමත් හොඳ තියෙනවා. අපි හැංගෙන යතිය නෙවෙයි. ඒ නිසා අපි කියන්නේ මේකට වැඩපිළිවෙලක් තියෙන්න ඕන. මේ සඳහා මේ වැඩපිළිවෙලක් යෝජනා කරනකොට අපි අගමැතිතුමාට ආදරේ පෞද්ගලික මහින්ද රාජපක්ෂ මැතිතුමාට. එතකොට මේ දැන් කල්පනා කරන්න ඕන. මෙතන ඉන්න මේක දැන් මඩ වේවි හරියන්නේ නැහැ. එතකොට මේක කරනකොට බාර ගන්න කෙනෙක්ට බාර ගන්න මම ඉල්ලා අස්සෙන්න. කරුණා කරලා මේක බාරගෙන කටයුතු කරන්න. මම වරුදු ගානක් මේ රටේ නායකයෙක් මහරජාණෝ කියලා කිව්වේ යුද්ධය නිම් කරා. ඒ ගෞරව ජනතාව දැක්කුවා. හැබැයි වර්තමානයේ ඇති තත්ත්වයකට දුමට වෙනත් අන්වර්ථ නාමයන් භාවිතා කරන්න අද කටයුතු කරලා තියෙනවා. ඒ නිසා ඒ ගෞරවය නැති කරගන්න එපා කියන එක විශේෂයෙන් මතක් කරන්න ඕන. ඒ නිසා එතුමා ඊට පස්සේ අන්තර්වාර කෙටි කාලින රජයකට සියලුම පක්ෂ ඒ සඳහා පූර්ණ කැපවීමක් කරන බවට මේ පාර්ලිමේන්තුව ප්‍රතිඥා දෙන්න ඕන. සජබේ නායක හැමදාම මේ පාර්ලිමේන්තුවේ උදේට පැය දෙකක් විතර මේ කාලය විනාශ කරනවා. සජබ විපක්ෂ නායකලා පැය දෙකක් විතර කාලය අරගෙන විනාශ කරලා මේ බහුබූත දොඩවනවා. මේ පාර්ලිමේන්තුවේ අහිංසක මිනිස්සුගේ සල්ලි මේ දෙඩවිල්ල නතර කරලා කියන්න ඕන తాවකාලික අන්තර්වාර පාලනයකට ගිහිල්ලා මේ රට අඩු ගන්න කෙටි කාලයකදී මේ ප්‍රශ්න විසඳීම සඳහා ඒ සඳහා කටයුතු කරනවා කියලා එතුමා ප්‍රතිඥාව දෙන්න ඕන. ජාතික ජනතා බලවේගයේ අනුර කුමාර දිසානායක මහත්මයාත් මේ සඳහා පැහැදිලි ප්‍රකාශයක් කරන්න ඕන. මේ ගතයුතු පියවර සම්බන්ධව එහාට මෙහාට ඇකිල්ල දික් කළ කටයුතු කරන්න බෑ. රාජ්‍ය පැත්තෙන් අග්‍රාමාත්‍යතුමා ගැන ප්‍රකාශයක් කරන්න ඕන. අනෙත් සියලුම පක්ෂයන් සම්බන්ධ මහත්මයාතුල අනෙත් සියලුම පක්ෂවලත් මේ කරන්න ඕන. මේක එක තැනකට ගෙන්න ඕන. මේක ගෙන්න නැතුව හැමදාම මේ රටේ දවසකට රුපියල් ලක්ෂ 85ක් 90ක් විනාශ කරලා මේ පාර්ලිමේන්තුව රැස්වලා තේරුමක් නැහැ. ඒ නිසා මේ හොරගල් හැඳීම දැන් වහාම නතර කරන්න ඕන. දැන් ඊයේ සිදුවීම අපි කතා කරනවා. ඊයේ සිදුවීම මොකද උනේ? උදේ 10 වෙනි දෙක් සජිබ කිව්වේ මොකද්ද? රංජිත් සියපලවිඩි මහත්මයා යෝජනා කරනකොට නිමල් සිරිපා මැතිතුමා යෝජනා කරන්නම් රාජිත් සේනාරත්න මහත්තයා ස්ථිර කරන්නම් කියලා කිව්වා. හැබැයි මෙතන රාජ්‍ය පැත්තක කුපාඩි වැඩක් කරා. ඒකත් කියන්න ඕන. රාජ්‍ය පැත්තක කුපාඩි වැඩක් කරා. ඒ සියල්ල ඉන්නකොට එතනින් නැගිටලා කිව්වා අපි සහාය දෙනවා කියලා. මේ රටේ මොකද්ද කිව්වේ? මේ රාජ්‍යයත් එක්ක එකතු වෙලා ඔක්කොම එකතු වෙලා මේක මේ රාජ්‍යයත් එක්ක ඔක්කොම එකතු වෙලා මේක මෙන්න පුට්ටුණයි කියන වගේ රටට මතයක් ප්‍රකාශ කරන්න. එහෙම දෙයක් වෙලා නැහැ. ඒ නිසා රජය වුණත් මේ විදිහට කටයුතු කිරීම කැත විදිහට තමුන්ගේ කියන තමන්ට බහුතරේ නැහැ. එදා හිටියේ മന്ത്രിවරු 95යි. බහුතරේ නැති එක වහගන්න කටයුතු කරේ. රජය නැති කර බහුතරේ නැහැ කියලා පෙන්වන්න නැති නිසා ඒකෙන් බැරෙන්නේ වගේ උප්පරටියක් දුන්නේ. ඒ නිසා මම මතක් කරනවා ඒ ස්ථිර කරන වෙලාවේ සහයෝගය පළ කරනවා කියවන්නේ ඒකට. අපි සජයේ මේ උපක්‍රමශීලීව දේශපාලන වාසිය ලබා ගන්න අනිත් පැත්තෙන් කටයුතු කරන්න හදනවා. දැන් මොකද්ද කිව්වේ? එන්න අපි විතරයි ඉන්නේ දැන්. ආණ්ඩුවට විරුද්ධව, රාජපක්ෂලට විරුද්ධව එතන කියලා. අපි රජයත් එක්ක කටයුතු කරන්න බැරි නිසා තමයි අපි මේ පැත්තට ඇවිල්ලා වාඩි වෙලා කටයුතු කරේ. ඒ නිසා මම දෙපැත්තටම කියනවා. අර පැත්තටත් මේ පැත්තටත් දෙපැත්තටම තමන්ගේ తాවකාලික වාසිය සඳහා తాවකාලික ජනප්‍රියතාවය සඳහා කටයුතු කරන්න එපා. අද දහස් ගණක් මිනිස්සු බොහොම
අසරණ වෙලා කටයුතු කරනවා. අද ආර්ථික වශයෙන් කල්පනා කරමු. අපේ රටේ පොළොව වසර ගණනාවක් තිස්සේ රසායනික පොහොර වලට හුරු වෙලා හිටියේ. අපිට මතක අපි පුංචි කාලේ හොඳ වැස්සක් ආම මිදුලේ වතුරේ උතුරලා යනකොට අපි ඒ වතුර ටික බහලා යන කාණුවක් කපනකොට මේ පොළොවේ ගැඩවිල්ල කී දෙනෙක් කැපිලා මැරලා යනවද ලේ එනවද කියන පේරනවා. ඒ පොළොව සාරවත් කරන අද සත්තු ටිකට විනාශ වෙලා ගියලා තියෙනවා. ඒ නිසා ඒ පොහොර වලට හුරුණා. ඒ නිසා අද ඒ හිතකර ජීවීන් අද විනාශ වෙලා. කාබනික පොහොර හොඳයි. ඒක ක්‍රමිකව හුරු කරගත යුතුයි. එහෙම නැසේ ක්‍රියා කිරීමේ වරදට එහෙම කටයුතු කිරීමේ වරදට අපි සියලු දෙනා මුහුණ දීලා තියෙනවා. අපි සියලු දෙනා මුහුණ දීලා. එහි ප්‍රතිඵල මොනවද? අද රටේ මී නිෂ්පාදනය අඩු වෙලා. අද පිටරටින් හාල් නැව එනකම් බලන් ඉන්න සිද්ධ වෙලා තියෙනවා. අද පිටරටින් මුං ඇට නැව එනකම් බලන් ඉන්න සිද්ධ වෙලා තියෙනවා. අද පිටරටින් කව්පිටික ගෙනකම් එන්න ඕන. අද වී නිෂ්පාදනය අඩාල වෙලා තියෙනවා. අඩු වෙලා තියෙනවා. ධාන්‍ය භෝග නිෂ්පාදනය අඩු වෙලා තියෙනවා. මේ රටේ මුං ඇට නිෂ්පාදනය අඩු වෙලා තියෙනවා. කව්පි නිෂ්පාදනය අඩු වෙලා තියෙනවා. මිනේරු නිෂ්පාදනය අඩු වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් අවුමිරිස් කීයද? වෙලිමිරිස් කීයද? අර්ථාපල නිෂ්පාදනය අඩු වෙලා තියෙනවා. මේ සඳහා නිෂ්පාදනය සඳහා අපි කඩිනම් වැඩපිළිවෙලක් ආරම්භ කරන්න ඕන. ඒ සඳහා අවශ්‍ය පොහොර ටික අපි රජයේ සපයලා දෙන්න ඕන. කවුරු බලේ හිටියත්. අද රටේ නැවත නිෂ්පාදන සංග්‍රාමයක් වගා සංග්‍රාමයක් වහාම ආරම්භ කරන්න ඕන. තාම කෙටි කාලයකට. මේ සඳහා අපි ජනාධිපතිතුමා අවධානය යොමු කරන්න ඕන. ජනාධිපතිතුමා ඉල්ලා අස්සුනේ නැත්තම් මේ අය කියන විදිහට ඉල්ලා අස්සුනේ නැත්තම් අපි කොහොමද ඉවත් කළ යුත්තේ? ඒකට වැඩපිළිවෙලක් තියෙනවා. විශ්වාස භංග යෝජනාවක් ජනාධිපතිතුමාට ගෙනාව ජනාධිපතිතුමාට අයින් වෙන්න පුළුවන්ද? එනිකන් විහිළු කතා රටේ ජනතාවගේ ජනප්‍රියතාවය දිනා ගන්න කතා. ඒකට විශේෂ වැඩපිළිවෙලක් දෝෂාභියෝගයක් ගෙන්න ඕන. දෝෂාභියෝගයක්. ඒ සඳහා 3-2ක ඡන්ද බලයක් ගෙනල්ලා මේ කියන චෝදනා ටික ඉදිරිපත් කළා. ඒක ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය ගෙනල්ලා 151 දෙනෙක් එක විරුද්ධ වෙන. ඒතර මයින් කරන්න පුළුවන් ඒක. එහෙම නැතුව ජනාධිපතිතුමා ඉවත් කරන්න ඉස්සෙල්ලා විශ්වාස භංග යෝජනා ගෙනල්ලා ඉවත් කරන්න බෑ. ඒ වගේම එහෙමනම් මොකද්ද කරන්න ඕන? අපේ අගමැතිතුමාට එන විශ්වාස භංග යෝජනාවට එතුමා ඉවත් වෙන්නේ නැත්නම් අපි සහයෝගය දෙන්න කැමති. හැබැයි අපිට දෙන පොරොන්දුව මොකක්ද? සජිබේ අපිට කියන්න ඕන එතුමා ඉවත් වුණා මාණ්ඩුව අපි බාර ගන්නවා කියලා මේ සභාවේ පැහැදිලි ප්‍රතිඥාවක් දෙන්න ඕන. සජිබ් ප්‍රේමදාස මැතිතුමා ඒක පැහැදිලි ප්‍රතිඥාවක් දෙන්න ඕන. එතකොට අනිත් පක්ෂත් එක්ක සාකච්ඡා කරලා හොඳයි ආණ්ඩුවත් එක්ක කැමති නම් අනිත් අයත් එක්ක එකතු වෙලා නම් මේ වගකීම් බාර ගන්නවා කියලා ප්‍රතිඥාවක් දෙන්න ඕන. ඒ නිසා රටේ ජනතාවගේ ඒ ජනමතය සඳහා මේ తాවකාලික ජනප්‍රියතාවය සඳහා කටයුතු කරන්නේ නැතුව මේවට සහය ඉල්ලලා අපිව නිකන් ඌල් වල දාන්න ලෑස්ති වෙන්න එපා. අපි විශ්වාස භංග යෝජනාවට ඡන්දය දෙනවා. හැබැයි ඡන්දය දෙන්න නම් මේ විශ්වාස භංග ඉදිරිපත් කරව මිනිස්සු මේ മന്ത്രിවරු කරුණාකර රටට හෙළි කරන්න ඕන. අපි ඒ ඉවත් වීමෙන් පස්සේ ඒ වගකීම රටේ ජනතාවගේ වගකීම බාර ගන්නවයි කියලා ප්‍රතිඥාවක් දෙන්න නැතුව අපි මේ උගුල් වලට හවු කරන්න ලෑස්ති කරන්න එපයි කියන එක මම බොහොම වගකීමෙන් මේ අවස්ථාවේ කියනවා. ඒ නිසා ඒ සදා එකඟතාවයක් තියෙන්න ඕන. රජය සඳහා එකට අපි මැතිවරණ ගියා. මැතිවරණ ජයග්‍රහණය පස්සේ අපි නිකම්ම වුණා. අපි නිකම්ම වුණා. අපි දන්නවා අද පුත්තලම දිස්ත්‍රික්කය ගත්තම මේ ජනතා නියෝජිතය බොහොම කලකිරීමේ ඉන්නේ ඇයි කියන එක. අපි දන්නවා කුරුණෑගල දිස්ත්‍රික්කය ගත්තම ආණ්ඩු පක්ෂයේ වැඩිපුර ජනතා නියෝජිතයෝ කලකිරීමෙන් ඇයි කියන එක. කළුතර දිස්ත්‍රික්කය ගත්තම ජනතා නියෝජිතය ආණ්ඩුවත් එක්ක ඉන්න අය කලකිරීමෙන් ඉන්නේ ඇයි කියන එක. මහනුවර දිස්ත්‍රික්කය ගත්තම ජනතා නියෝජිත ආණ්ඩුවත් එක්ක කලකිරීමෙන් ඉන්නේ ඇයි කියන එක. මොණරාගල දිස්ත්‍රික්කයේ විජිත අපේ බේරුකට ඇමතුමා ඉන්නවා. එතුමා හෘද සාක්ෂියෙන් ඇහුවොත් ඇයි කලකිරීමෙන් ඉන්නේ කියන එක එතුමා හෘද සාක්ෂි කියයි. නමුත් රජයේ නියෝජිතයෙක්ට එතුමාට ප්‍රකාශ කරන්න බෑ. මේ සමහර පත් කරගන්න දිස්ත්‍රික් නායකයෝ අනේ සියල්ලම යට කරලා Taman තමයි ලොක්කා මට ඕන විදිහට හිරපල්ලා බැරනම් ඵලයල්ලා යන න්‍යායෙන් කටයුතු කරනවා. අද ආණ්ඩුවට මේ තත්ත්වයට අනුපාට බයින්ඩ එන ප්‍රධාන හේතුව ඒක. මේ යථාර්ථය රජය අවබෝධ කරගන්න ඕන.
මේ යථාර්ථය ජනාධිපතිතුමා අවබෝධ කරගන්න ඕන. මේ යථාර්ථය අගමැතිතුමා අවබෝධ කරගන්න ඕන. ඒ නිසා එක්කෙනෙකුට දෙන්නෙකුට උවමනා විදියට නිලධාරීන් හසුරවන්න, එක්කෙනෙකුට දෙන්නෙකුට ඕන විදියට ආරක්ෂක අංශ හසුරවන්න කටයුතු කිරීමේ ප්‍රතිඵල අද භුක්ති විඳින්න වෙලා තියෙනවා. කෑගල්ල දිස්ත්‍රික්කයේ තරුණයෙක් මිය ගියා. ඊට දින 5කට ඉස්සෙල්ලා මම ජනාධිපතිතුමාට කිව්වා සාකච්ඡාවේදී පොලිස්පතිතුමාට විනය ආරක්ෂා කරන්න වගකීම දෙන්න. තුමාට බලපෑම් කරන්න දෙන්න එපා. විනයානුකූලව හැසිරෙන්නේ නැති මිනිස්සුන්ට ඒක හසුරවන්න පොලිස්පතිවරයා පඹයක් කරලා තිබුණේ. ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයා සම්බන්ධ විවිධ චෝදනා ආවා. ගරු තාරක බාලසූරිය ඇමතුමා දන්නවා ඇති. මේක ඇත්ත අපි කතා කරමු. ඒ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයා අපිට තොරතුරු ලැබුණ තුමා දවල් 2 වෙනකොට හොඳටම බීලා ඉන්නවායි කියන එක. මේක තමයි ඇත්ත. මේක තමයි යථාර්ථය. අද ඒක පොලිසියේ විනයක් නැතු වුණා. එහෙම හැසිරෙන පුද්ගලගේ ක්‍රියාදාමයේ ප්‍රතිඵලය අද ඒ අභාග්‍ය සම්පන්න ඉරණමට ඒ අපහසයට රජයට අපවාදයට ලක් වෙන්න සිදු වුණා. ඒ නිසා අපි සියලු දෙනාම මතක් කරන්න ඕන. අද විනයක් නැතුව මම මුලින් කිව්වා වගේ ඔබතුමා මගේ නම කියපු නිසා මුලස් අරුඩ මන්ත්‍රීතුමනි මේ පොලිසියට නිලධාරීතුමා බීලා හිටියද නැද්ද කියලා මම දන්නේ නැහැ. ඒ වගේම මම හිතන්නේ මේ සභාවෙත් ඔබතුමා හරියට දන්නේ නැත්නම් වගකීමෙන් ප්‍රකාශ කරන එක බොහොම හොඳයි. හරි. මම වගකීමෙන් කරුණු කියන්නේ ඔබතුමාට තොරතුරු ලැබෙන්නේ නැtei කියලා මම විශ්වාස කරනවා කියලා මම කිව්වේ. ලැබුණේ නැත්නම් ඔබතුමා ලැබුණේ නැහැ කියන්නේ. Honorable Minister, එතුමා වගකීමෙන් කියනවා නම් කොහොමද එතුමා දැනගත්තේ කියන එකත් ප්‍රකාශ කරොත් බොහොම හොඳයි මිස්. මම දන්නා පොලිස් නිලධාරීන් සියලු දෙනාම ඕක ඔබතුමාට ගයගල්ල ඉඳලා ඔබතුමාට ඕක ඇහෙන්න දැනෙන්නේ නැත්නම් මොනරාගල ඉන්න මට ඒ හිටපු SSB වරයා දෙකෙන් පස්සේ හොඳටම බීපත් හැසිරෙනවා කියලා ඔබතුමාට මේක දැනෙන්නේ නැත්නම් තේරෙන්නේ නැත්නම් ඔබතුමා ඇමතිවරයෙක්ද කියන එක මට ලැජ්ජාවක් තියෙන කතා කරා. හරි. මට ඒක ගැන කතා කරන්න මට ඊට වඩා කාලය දෙන්න බෑ ඇමතිතුමා. Honorable Minister, we can't go for a debate on this. You're going to be speaking next on this. You're going to be actually... Honorable Minister, you are a speaker in this debate today. Honorable Minister, you can clarify in your time because you have been allocated time. Honorable Member, you have 2 more minutes. Okay. තව මාස දෙකක් යනකොට යන තත්ත්වයට මුහුණ දෙන්න සියලු දෙනාම සිද්ධ වෙනවා. අපි මේ කයිවාරු ගහලා අපේ වාසියට කතා කරලා වැඩක් නැහැ. සමහර ස්ථානවල හොරගම් සිද්ධ වෙනවා. මොනවද හොරගම් කරන්නේ? මට අර දුෂ්කර ගම්මාන අපේ දිස්ත්‍රික්කේ ගම්මානවල මට කියනවා අනේ සර් පොඩි හොරගම් සිද්ධ වෙනවා. මම මොන වගේ හොරගම්ද? සාධාරණ හොරගම් වෙන්නේ. මොනවද සාධාරණ හොරගම්? හාල් කිලෝ 10ක් තියෙන ගෙදරකින් ගියාම බොහොම සාධාරණව කල්පනා කරලා හාල් කිලෝ 2යි උස්සගෙන යනවා. පොල් ගෙඩි 4ක් තියෙනකොට පොල් ගෙඩියක් උස්සන් යනවා. ගම්වලද තත්ත්වය අර මිනිස්සුන්ගේ දරිද්‍රතාවයෙන් පේනවා. ඒ නිසා මෙන්න මේවා ගැන අපි කටයුතු කරන්න ඕන. මේ කල්පනා කරලා බලන්න ඕන. මිනිස්සුගේ කටයුතු කරන්න. පාරවල් කාපට් කරා. හොඳයි වැඩි. ඒ පාපට් කිරීමේ පරමාර්ථය මොකද්ද? පාර හදනකොට පස්තිය කාපන්න දෙන්නේ ගමේ පොහොට්ටුවේ ප්‍රාදේශ සභා මන්ත්‍රීට. ගමේ ප්‍රාදේශ සභා මන්ත්‍රීට. ආසනේ සංවිධායකවරයාට. සංවිධායකවරයා නමය පුද්ගලයෙක් නම් කරන අයට මෙයා බොරු නෙවෙයි. මම ඕන ඔප්පු කරන්න කැමතියි. ඉතින් අපි අද මේ පාරවල් හදනකොට වැඩියෙන්ම කරේ පස් කැපීමේ කොන්ත්‍රාත්තු ලැබලා දෙන්න. බලන්න හදපු පාරවල්. ඔය පාරවල් මාර්ග ලක්ෂයක් තියෙන පාරවල් වල සමීක්ෂණයක් කරලා බලමු. පාරවල් කීයක් පුපුරලාද කියලා. පාරවල් කීයක් විනාශ වෙලාද කියලා කල්පනා කරලා බලමු. මම විශේෂයෙන්ම මේ මතක් කරන කාර්යවල එක්ක බලනකොට අද බිත්තරයක් කීයද? අද බිත්තරයක් රුපියල් 30යි 35යි. මොකද්ද හේතුව? අද ඒ සඳහා බඩේරු ගුණේ මොණරාගල දිස්ත්‍රික්කයේ කොටියාගල පැත්තේ අක්කර 100 හමාර අක්කර 50000 60000 බඩේරු වගා කරන මිනිස්සුන්ට අද යූරියා ටික නැහැ. අනිත් පැත්තෙන් ඒ ඉඩම් වල වගා කර මිනිස්සු එළියට දැම්මා. ඒවට හොයලා බලලා කටයුතු කරන්න මිනිහෙක් නැහැ. ඒ නිසා අද අනිත් පැත්තෙන් බඩේරුඟු නිෂ්පාදනය අඩු වෙලා අද බඩේරුඟු රටින් ගේන්න එනවා. ඒ සඳහා සල්ලි යන්නේ ඩොලර් වලින්. මේ රටේ නිෂ්පාදනය කරගන්න පුළුවන් දේවල් ටික අද නැති කරගත්තා. ඒවා තමයි අපිට භුක්ති විඳින්න වෙලා තියෙන්නේ. පැල්වත්ත සීනි සමාගම අපි ජනාධිපතිතුමාට ස්තුතිවන්ත වෙනවා.
එතුමා ප්‍රතිපත්තිය තීරණයක් ගත්තා පිටරටින් ආනයනය කරන එතනෝල් ආනයනය නතර කරන්න. ඒ ප්‍රතිඵලයක් හැටියට එතනෝල් වල මිල වැඩි කරගන්න හැකියාව ලැබුණා. ලංකා සීනි සමාගමේ පැල්වත් ඒකකේ ලංකා සීනි සමාගමේ හිඟුරාණ ඒකකේ සෙවණගල ඒකකේ ඒ නිෂ්පාදනය ආම ඒ ලාභ හැටියට වෙන්නා 290 එතනෝල් ලීටරය 550ට වික්කා. ඒක ලාභ පෙන්නන ගමන් අනිත් පැත්තෙන් හොරකම් හිටගෙන හොරකම් කරේ බරපතල අත්යේ වංචා සිද්ධ වෙනවා. ඒකයි නිෂ්පාදනය කරන උග්ගවියට මිලක් හරියට හම්බෙන්නේ නැහැ. හැබැයි ඇතුලේ ඉන්නේ හොරු ටික ඒගොල්ලෝ හොරකම් කරනවා. ඒ විනාශය කරයි ආයතන ගෙනියනවා. Honorable member, please wind up. Give me 1 minute. මේ සඳහා අපි අවස්ථා කීපයකම කරුණ ඉදිරිපත් කරා. මම ජනාධිපතිතුමාට කිව්වා. මම මේ සම්බන්ධව ඒ හිටපු විෂය බාර ඇමතුමාට කිව්වා. ඒ පැල්වත්ත සීනි එකකේ ඉන්න ප්‍රධාන මෙහෙයුම් නිලධාරිවරයෙක්. එතුමා යහපාලන රාජ්‍ය කාලේ කොතනද හිටියේ? ITN එකේ සභාපතිතුමියක් පත් කරා. ඒ කාලේ ඒ සභාපතිතුමිය ගෙනාව අලුවේ කළමනාකරු හැටියට කෝප් කමිටුවේ සභාපතිතුමා දන්නවා වැරදි විදියට ගෙනල්ලා කටයුතු කරා. හැබැයි ආණ්ඩුව මාරු වෙන ටයි එකත් මාරු කරගෙන ඇවිල්ලා අද මෙහෙයුම් නිලධාරියට කටයුතු කරනවා. ඒ පළාතේ ආයතන දෙන ගස් ටික කපනවා. Please wind up. Okay. මේ ගස් ටික කපනවා විනාශ කරනවා. මේ විනාශ කරා ගෙනෙනවා. අහිංසක මිනිස්සුන්ට උක්මිල වැඩි කරන්න බෑ. මුන්ගේ නාස්තිය දූෂණය. Honorable member, please. හොඳටම කරමින් මේක විනාශය කරාගෙන යනවා. ඒ නිසා මේක අවධානය යොමු කරන්න කියලා ඉල්ලා සිටිමින් අවසාන වශයෙන් මම කියනවා අපේ සජබේ නායකතුමාටත් මම කියනවා ජාතික ජනබලවේගයේ නායකතුමාටත් මම කියනවා අනේ සියලුම පක්ෂේ නායකයන්ටත් මම කියනවා ආණ්ඩුවේ අගමැතිතුමා ඇතුළු සියලු දෙනාටත් කියනවා මේ සියලු දෙනා එක තැනකට ඇවිල්ලා මේ රටේ විනාශය කරා යනවා. ඒ නිසා තව මාස දෙකකින් අපිට කන්න නැති වෙනවා. තව දෙක තෙල් නැතිලා විනාශ වෙලා යනවා. සියලු දෙනා එකතු වෙලා తాවකාලිකව මේ තත්ත්වය පහවනතුරු යම් ආර්ථික ශක්තිමත් කරන වැඩ පිළිගන්න සියලු දෙනා සාකච්ඡා කරලා සූදානම් වෙන්න. එහෙම නැත්නම් මේ සභාව පිටස්සෙලා වැඩක් නැහැ කියලා මතක් කරමින් මම නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. Honorable Gajendra Kumar Ponnambalam, you have 20 minutes. Order, please. Honorable Hesha Vithanagate to the chair. I thank you, Honourable Presiding Member. Of my 20 minutes, I don't think I'll take all of it. If there is any time remaining, please, if you can give that remaining time to Mr. Honourable Siddharthan, I'll be grateful. Honourable Presiding Member, we are discussing today the ministerial statement made by the Honourable Finance Minister after his discussions with the IMF. Now, in that statement, he went on to list a number of mistakes. In fact, he admitted to a number of mistakes that his government had made that also contributed to the current state of the country's economy. Of course, he naturally tried to make out that this wasn't the sole responsibility on this particular government, but rather from consecutive governments that have been in office, and due to the various wrong populist decisions that each of those governments had pursued, that ultimately brought us to this situation. But one matter, Honourable Presiding Member, that no one can deny, in fact he himself admitted, was the fact that there were tax reductions, tax cuts that were decided upon as soon as the presidential election was over, and that in fact that decision precipitated the present circumstances. I don't think anybody in this house can deny that reason for the current state of affairs. Whilst most certainly this country has been plagued with debt,
to a point that it is strangling. But for the economy to be scraping the barrel in the way that it is, it has to be from the tax cuts and basically shrinking of the taxpayers' percentage that caused it. That was, without any exaggeration, the reason why Sri Lanka was downgraded, literally resulting in shutting Sri Lanka from the international markets to raise loans, and we are here today. Now, these decisions, Honourable Presiding Member, were taken despite members of the opposition, in fact all members of the opposition, whichever party that sits in opposition, warning that these are decisions that will eventually lead to severe financial consequences that the country and the people as a whole will be asked to put up with, and that given the COVID situation that it will be crippling. But no one listened. I remember after the presidential election and when these decisions were taken, at that time a parliamentary election was called for but could not be held. It was being postponed due to the COVID situation. Members of the then opposition, we were not in parliament then, but certainly members of the then opposition, including members from the northeast, warned the government repeatedly that these decisions will have dire consequences. But obviously the government and the president in particular, considering the margins of his victory, was intoxicated by his popular swing that he chose not to listen to anybody. The business community, leading economists, wrote letters to him. I can responsibly say, have written letters to him that were not even replied. So that is the cavalier, arrogant fashion with which the president himself conducted affairs. And his government in parliament chose to blindly support everything he did. So when that situation is the reality, and today the people, the ordinary people who are facing the brunt of this crisis, have realized what a mistake they made, where the country has been bankrupted by the decisions, primarily precipitated by the decisions of the president and this government. And when they are saying that these people can no longer serve in government and that they must go, and when the government chooses not to listen, when the president chooses not to listen, then obviously they have no choice but to express their displeasure in some other democratic way, and that is what they're doing. They're on the streets. In a democracy, when you have given a mandate for, let's say, 5 years, and when you find that your mandate has been completely violated, usurped, you have been defrauded, then the only other way in which you can in some way try and rectify that situation is by calling back. When you don't have a legal provision to in fact call back your mandate, then the only other way is to get on the streets and to make sure that the people that you had given that mandate to in fact leave. And that is what the people are doing. Now when that is happening, we are here in parliament carrying on a drama. And what is that drama? The reality, Honourable Presiding Member, is that this house is redundant. This house no longer represents the will of the people. And in order to try and pretend that there is some sort of credibility, you have a drama that is being enacted. What is that drama? That is that some of these 2/3 members that belong to the government, until not about 3 or 4 weeks ago,
were the strongest allies of the president and this government, blindly supporting, violently supporting. If their words can be put into physical practice, then that is violence. That is the nature with which they backed the president and the government. All of a sudden decided that they wanted to sit in opposition. 1 month ago, Honourable Presiding Member, on this very floor, when I spoke soon after these so-called members announced that they were going to be independent, I told members of this House that it is a drama, that this is not going to be the case. The Honourable Jagat Pushpakumara spoke just before me. He is a member seated in opposition today. But everything he said was to ensure that this government continues. What did he say? What is the logic he said? First thing he said is that there is no point in bringing a no confidence motion against the president. That the only way by which you can force the president to quit is by bringing an impeachment motion. You need a 2/3, that's not practical. Now this is a sitting member, sitting in opposition. And he's saying it's not practical, so therefore don't waste time. You have not brought an impeachment motion. No confidence motion against the government does not have legal value. So that's a lie. It's a hoax. It's just to try and fool the people. Then what's the next issue? Well, if you can bring a no confidence motion that can succeed and that will have legal consequence, it is a no confidence motion against the government. What is he saying for that? Oh, you bring the no confidence motion against the government, but we can't accept it now. The SJB has to tell us what their second plan is. What are they going to do after that? So until they tell us what they are going to do, until the SJB tells us all the details, we are not going to support it. That's very convenient. Why did you cross to the opposition? What are you saying? Read between the lines. This present situation must continue. This present situation must continue without the people having their say. Honourable Presiding Member, 1 month ago I said that this impasse can only be solved by an election. Until you have an election and until the people feel confident in the members of this House, they are not going to leave the streets. They are not going to leave the streets. Today the opposition, the combined opposition, has a challenge. And what is that challenge? The challenge is that we must be seen, on the one hand, try to somehow help with the economy with the very same people who bankrupted this country. And when you have 2/3 of them being members of this House, any member or any party that wants to in some way try and rectify this situation has to be in cahoots with almost half of the 2/3. You're not going to have a majority in this House without at least half the members who are culpable for bankrupting this country being a part of your own government or supporting you. How on earth can you govern? You can't, Honourable Presiding Member, without having an election. And that is the priority. For as long as you postpone an election, the political crisis that currently prevails will become far worse. Riots will pursue because this House will be seen as not standing to the will of the people and a House that is totally discredited. And when riots happen, what is going to happen? We have a president even today who takes great pleasure in appointing army personnel to ministries, to secretaries. What is going to happen when riots take place? When the people have decided to talk, when they go further because their voices are not being listened to, what are you going to do? You're going to unleash the military. That is what is going to happen. That is what this president and this government is gearing for, Honourable Presiding Member, because there cannot be any other reason. If every single member seated opposite wants to maintain their political credibility, the only way that they can do it under the present circumstances is to support the dissolution of Parliament.
Give us the support for that 2/3 so that we can go and tell the president to hold that parliamentary election. And I say that you need a parliamentary election because even if the president resigns for whatever reasons tomorrow, this house will be asked to elect a new president. How can this house be asked to elect a new president when this house itself is totally redundant? So it is my party's considered view, Honourable Presiding Member, and we will certainly give our fullest support, and we challenge members opposite. We challenge members like the Honourable Pushpa Kumara who just spoke. If they are credible, let us bring a motion to dissolve Parliament and let us raise that 2/3. Let us raise that 2/3. And if you can do that, you can also impeach. You can also impeach. If you don't do that, all those that will be held culpable. Will be held culpable, and they will be held accountable. Honourable Presiding Member, today the people, in fact, the leader of the opposition this morning had tweeted that there has to be a system change. There has to be, and what I presume he meant by that is a radical change in the entirety of the system because the system has failed. Well, the Tamil political parties seated in opposition have always been saying that, not just in this parliament, but every single parliament for the last 70 odd years, that this system that you have is not going to work because it is a system that is rejected by the citizenry, a part of the citizenry of this country. The Tamils have rejected this system. Increasingly, you will find the Muslims rejecting everyone that the state, in the name of security or in the name of Sinhala Buddhism or in the name of what have you, whatever fancies the government of the day, will target as enemies. This system cannot protect. For various reasons, this system has failed. And if that system is to change, what is that change? The Honourable Opposition Leader, Sajith Premadasa, again, a couple of weeks ago, to the great disappointment to our party and to me as well, said that he is going to implement the 13th Amendment to the Constitution. What is the implementation of the 13th Amendment to the Constitution? How are you going to implement it? The 13th Amendment to the Constitution has been in force for the last 34 years. Are you going to do something that you have not done in the last 34 years? You can't implement so-called the 13th Amendment because it is within the unitary state structure. For as long as you remain within the unitary state structure, you cannot devolve power. That is, everyone knows that. The Supreme Court has ruled not once, over 30 times, upholding that principle. So you can't implement the 13th Amendment and be sincere to devolution. You have to change the system. And what is that change? You have to move away from the unitary constitution. Now I'm raising this issue, Honourable Presiding Member, in this debate with regards to the IMF and with regards to this political financial crisis for a reason. You see, for the first time, I have said this a number of times in this house, I see an opportunity for this reason, that the Sinhalese people today don't trust their own leaders. I don't say it as a boasting phenomenon, something that I feel happy about, but it is an important situation. They feel that their own leaders have destroyed their country. Today there is no war. In the last 13 years, when this country could have gone from strength to strength, you have not. You have in fact gone from pitfall to pitfall. And today you are bankrupt. So
for the first time when they are questioning their leaders and they're angry with their leaders for the decisions that they have taken, why I say there is a golden opportunity is this. We are asking the ordinary Sinhalese people to then just think, if their own leaders have brought them to this level, have lied to them and destroyed this country in the way they have in front of their own eyes, just imagine what they have been telling about the Tamils. Just imagine what they have been telling about what the Tamils stand for. When we say we are for a federal state, these Sinhalese leaders, without batting an eyelid, continue to lie even today. Lie and say that federalism is separation. Ask those questions. Ask those questions, because those are the lies that have destroyed you. Today, this country is spending almost 19% on defense. 13% directly goes for military. 13% of your annual budget. And that is supposed to increase by 2% every year. That is the nature of the military that you have created. This is after the war. Military expenses at its highest, even more than during the war. And Honourable Presiding Member, what you spend for healthcare and education is less than 10%. How can you justify that? Is this sustainable? But even today, despite the fact that this country's economy has been destroyed, and that you really have to go begging to people that you considered your enemies in the last, like India, even today, not a word is being spoken about the ridiculous way in which the military is being maintained and defense expenditure is being maintained. Why is that? These are the questions that the ordinary Sinhalese people must ask themselves. If they can be lied to in front of their own eyes in the way that they have been, just imagine the lies that these leaders have told about the Tamils, about what the Tamils are asking for. And if they don't ask that, if they don't ask those questions, and if they don't make the right decisions in that election that we say must happen, then nothing can save this country, Honourable Presiding Member. And as I'm concerned, that will be the last chance. That will be the last chance. When my father was assassinated by the Chandrika Kumartunga government, Honourable Presiding Member, members of my family who had settled abroad, please wind up. Members of my family who were settled abroad asked me and my family, my mother and my sister, to come abroad, to declare asylum and to come abroad. But despite the fact that my father was assassinated, something in me, despite all the evidence to say that this system is not going to be changed, something in me said that it is the leaders that are at fault, that the Sinhalese people have not been told the truth, that one day if they actually can have an opportunity to know the truth, that they might change the right, take the right decision. That is that moment that I thought then has come. And if this opportunity, in this moment, if the Sinhalese people don't open their eyes, and if they don't accept the fact that Sri Lanka is not just for the Sinhala Buddhists, that it is for the Tamils, it is for the Muslims, and it is for the upcountry Tamils and the Burghers and whoever. Please wind up. If you don't change the system accordingly to recognize that there is the Sinhala speaking nation and the Tamil speaking nation in this country, and if you don't change that system to one of a federal nature, then this country will fail. It will fail because you will have to continue your defense expenditure. It will fail because a newer diaspora, a newer society, a more modern society will find modern ways of trying to undermine the state, because they consider the state as the entity that is against them, that is against their right. All this while we can say that it is the leaders. But today, when the Sinhalese people themselves, in front of their own eyes, have realized that they have been hoodwinked, they have been lied to, they have been defrauded by their own leaders, there is no way that they can now turn around and tell that the Tamils
have not been wronged. If they are in fact going to turn around and say that the Tamils have not been wronged, then there is a racist agenda. And I sincerely hope, Honourable Presiding Member, as an individual who was born and bred in Colombo in the south, as an individual who has some of my closest friends as being Sinhalese, Buddhists, time is up. and with whom I have a lot of closeness. I sincerely hope that last Honourable Presiding Member, let me, at the outset, we are debating on the speech made by Honourable Ali Sabri regarding the current situation and also pertaining to his visit to the IMF. But at the outset, let me congratulate on my friend Honourable Gajendra Ponnambalam on his speech. I think he made certainly very valid points. I certainly agree with him that we really need to look at how the country is being governed. And if a new constitution is in order, certainly we can look at a new constitution. But I also do believe that we need to work within the framework of the existing constitution if we are to look at constitutional change. But the core of his speech was on federalism. And I do believe that the devolution of power is a necessity, and I have also, as a member of the Provincial Council in which you and I both served, but I also think that we need to do it in steps or in stages. Because we need to understand that there is mistrust between communities, particularly the Tamils and the Sinhalese. So devolution of power, I do agree. But we need to do it in stages, and I think that is something we should seriously look at. But I also want to speak in general about this current situation of the country, Honourable Presiding Member. And I'm not the one to give advice or so, but I do think that in the morning that there's a responsibility on the parliamentary members and the Speaker on how we conduct ourselves. We saw that we don't pay any attention to the standing orders. We don't pay any attention to parliamentary traditions. We want to try and make we want to make sure that our voice is heard. We don't pay any courtesy to other members who want to make sure that they are, who wants to express their views. So I certainly hope that this country at this juncture needs some discipline. That discipline will come from Parliament itself. Honourable Presiding Member, pertaining to the current situation, the Foreign Ministry under Professor G.L. Pieris has been embarked and been working on with the Finance Ministry in order to see how we can best get this country out of this situation. We have approached friendly countries bilaterally, seeking help in bridging finance and in areas such as in assistance to provide us with medicine and other necessities which prevail. We have also reached the multilateral organizations, and we have also reached the friendly countries. There's a process of SDR, special drawing rights, and we understand that if some countries have excess SDRs, then certain other countries might be able to utilize those SDRs. I yesterday had a meeting with Honourable Janaka Wakkumbara to see how best we can initiate the action. If there is a food shortage, how we can initiate any action pertaining to getting some food from the SARC food bank. So it's not that these things have not been done, but as Honourable Finance Minister stated, that I think that at this juncture it is very critical that everybody works together. I don't think we can come out of this situation if parties don't come to work together. Now
what we debated most of today and most of yesterday was pertaining to the vote on the Deputy Speaker. People were saying that there were deals within politics. I think that politics in generally is full of deals, and politics will never be based on morality. So the pertaining to our position pertaining to selecting the Deputy Speaker was that we had already given that position to the SLFP, and we took the position that if SLFP nominates any candidate, that we will not oppose that. But we know that perfectly. We are perfectly aware that the SLFP wants to conduct themselves in the opposition, and we are completely all right with that. And as pertaining to the confidence of whether the Prime Minister enjoys the confidence of this House, I think no confidence motion has been put forward. So I think we should take the no confidence motion into debate sooner rather than later. But let's see what will be the outcomes of the no confidence motion. One outcome will be the government can retain its majority. What then? Would the ground situation change if the government retains its majority? I don't think so. Another situation is that the government can have a majority, but nonetheless not have the 113. Then what happens? Or the other situation is that the leader of the opposition can be invited to form a government. So I think it's fair that the SLFP is making that request. If they succeed in a no confidence motion, what will be the next step? Because we need to have a legitimate government controlling the state of affairs. Otherwise, this country will move into anarchy. I also think that there is a parliamentary responsibility at this juncture. The Honourable Speaker can discuss with the party leaders and maybe have some parliamentary committees to see how we can bring dollars into this country, or how we can send people overseas, so we can take all these measures there. Now, as I was planning on talking on the restructuring, because the restructuring itself is going to take a lot of pains. A good way to, a good future indication is that, if you compare ourselves with the countries such as Ecuador, or if you look at the Caribbean countries, there has been debt restructuring which has been done. And most of the debt restructuring, if you have a fair assessment, has been somewhat, with the results are sometimes positive, and at other times we cannot say that the intended results took place. So this is a process in which we all need to work together. I think even if the SJB and the government gets together, and if the JVP does not get together or form a government, then I don't think we will get out of this situation. Because we know, although they have 3 members in this House, we know that they have sizable control in the trade unions. And then what will that result in? If we form a national government without the JVP, what will that result in? So I think at this juncture, if everyone can join in some form of government, and if even the TNA and Honourable Gajian Ponnambalam can join in the government and bring that legislation which you speak of, and if we then we don't need to have another election, but or we can have an election after a stipulated period of time. But at this juncture, going for an election might not be the most practical solution. Election itself costs something of to the amount of 10 billion rupees. Do we have the resources to go to the election is also a question. So I think we need not wait. We can bring these the legislative changes which the people are talking about. If anybody who can command the majority of this House, Honourable Prime Minister has said that he will be more than glad to resign. But if he resigns, what next? If he resigns, what next? So all I'm asking from the opposition members and the government members is that we need to face this situation with a plan. Thank you for your time. Suti. මීළඟට ගරු හෙක්ටර් අප්පුහාමි මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 7ක කාලයක් තියෙනවා.
මුලාසනය බෝන කරු මන්ත්‍රීතුමනි විශේෂයෙන්ම අද වෙලාව ලබා දුන්නට කතාවක් කරන්න නෙමෙයි බලාපොරොත්තු වෙන්නේ. කතා කර කර ඉන්න වෙලාවක් නෙමෙයි මේක. මොකද හේතුව රටේ මිනිස්සු සියලු දෙනාම එළියට බහැලා මේ මිනිස්සුත් ගුටි කනවා. රටේ මිනිස්සුන්ට කණ්ඩත් නැහැ. කතානායකතුමාට එන්න කියන්න එළියට බහැලා කතානායකතුමාට කියන්න පාර්ලිමේන්තුව මොනවද කරන්න කියලා. එක්කෝ පාර්ලිමේන්තුව නවත්තන්න ඕන. එහෙම නැත්නම් පාර්ලිමේන්තුව විසිරවන්න ඕන. එහෙම නැත්නම් විශ්වාස බංගේ ගෙනල්ලා මේක දෙකෙන් එකක් කරන්න ඕනද? මේ වෙලේ මේ රටේ කරන්න ඕන වෙලාව. කතානායකතුමාට එන්න කියන්නේ. ඇවිල්ලා කියන්නේ මොකද්ද කරන්න කියලා. කතානායකතුමාට එන්න කියන්නේ. මිනිස්සුන්ට ගහන්නේ නෙමෙයි වැඩේ. කතානායකතුමාට මෙතෙන්ට එන්න කියන්නේ. අපි හැම දෙනෙකුටම අවස්ථාව දෙන්න හැම දෙනෙකුට කතා කරන්න. අදහස ගන්න අනිත් අය උන් අදහස අරගන්න. මොකද්ද කරන්න කියලා අනිත් අයට වෙලාව ආදෙන්න බෑ වෙලාව දෙන්න. වෙලාව දෙන්න කතා කරන්න කියලා. කතානායකට එන්න කියන්න. කාලේ දීලා මේ අනිත් අයට ඉඩ දෙන්න මේ බයිලා කතා කරගෙන ඉන්න බෑ පාර්ලිමේන්තුවේ. මේ බයිලා කියන වෙලාවක් නෙවෙයි. රටේ ප්‍රශ්නේ විසඳෙන්න ඕන. ඕ විසඳ බංගේ. මොනවද කියන්නේ? පොයින්ට් ඔෆ් ඕඩර් දෙන්න පොයින්ට් ඔෆ් ඕඩර් එතුමාට මගේ වෙලාවෙන් දෙන්න මගේ වෙලාවෙන් දෙන්න ගරු බුද්ධික මගේ වෙලාවෙන් දෙන්න මගේ වෙලාවේ මට කතානායකතුමාට එන්න කියන්න බෑ කතානායකතුමාට දැනුම් දෙන්න පුළුවන් මම මේ රටේ මේ ප්‍රශ්නයක් තියෙනකොට කතානායකතුමා හරියන්නේ නැහැ කතානායකතුමා කාමරේ ඉඳලා හරියන්නේ නැහැ කතානායකතුමාට එන්න විදියක් නැහැ ගරු බුද්ධික ගරු සභාපතිතුමනි මේ බලන්න ෆේස්බුක් එකේ තවත් නාලිකාවල සජීවීව යනවා මේ මොහොතේ. හරි මේ එළිය ගහනවා. මේ තරුණයන්ට අරගල කරුවන්ට ඉතා තිරස්චීන විදිහට මේ මොහොතේ කඳුළු ගෑස් සහ ජල ප්‍රහාරය එල්ල කරනවා. හරි දැන් මේකේ මොකද්ද ඊළඟ තත්ත්වය? මේ නරක තත්ත්වය ඇති වෙන්න ඉඩ දෙන්න එපා. හරි මේ කතානායක ගෙන්නන්න. නැත්නම් මේ පාර්ලිමේන්තුව කුඩු පට්ටම් කරලා දාන තත්ත්වයක් ඇති වෙනවා. අපිට මේ කාලකන්ණි තත්ත්වය ඇති කරන්න එපා රටේ. ඒකයි කියන්නේ. ඒ නිසා මේ රටේ වෛරයක් ඇති වෙලා තියෙද්දි දැනටමත් ඒ වෛරයට බාධා වෙලා තියෙන තත්ත්වය ඇති කරන්න. කතානායකන වගකීම් හැමදෙරුනේ පළවෙනි පේලි දෙක තුන එක එක්කනේ මොකද්ද මේ තත්ත්වය? ඒ නිසා ගරු මුලාසනාරුට සභාපතිතුමනි කරුණාකරලා කතානායක ගෙන්නන්න මේ වගකීම් හැමදෙරු ගෙන්නන්න මේ මොහොතේ මේ සියලු දෙනාට බලන්න පුළුවන් මන්ත්‍රීතුමාලා වාඩි වෙලා ඒ නිසා මේකට මන්ත්‍රීතුමාලා වාඩි වෙලා මේ කතා එක මන්ත්‍රීවරයෙක් කතා කරන්න ගරු මන්ත්‍රීතුමාලා වාඩි වෙලා එක මන්ත්‍රීවරයෙක් කතා කරන්න ගරු ජේසී අලවතුරු මන්ත්‍රීතුමා ගරු මූලාසන මන්ත්‍රීතුමනි දැන් ඇත්තටම මේ තත්ත්වය තුළ පාර්ලිමේන්තුවේ අපි කතා කරනව නෙමෙයි අපි කතානායකතුමා බාර දීලා තියෙන විශ්වාසභංග දෙකක් ජනාධිපතියට විරුද්ධවත් ඒ වගේම ආණ්ඩුවට විරුද්ධවත් අපිට අද පක්ෂ නායක රැස්වීමේදී ලබා දීලා තියෙන පිළිතුරු අපිට සායමිකටවත් වෙන්න බෑ අද එළියේ ජනතාව ඇවිල්ලා මේ වෙනකොට එයාලට කඳුළු ගෑස් ගන්නවා පහර දෙනවා අපිට අවශ්‍යයි වෙලාවක් අපිට දිනයක් අවශ්‍යයි අපි කතානායකතුමා ඉල්ලන්නේ අපිට අවශ්‍යයි දිනයක් කවද්ද මේ විශ්වාසභංගේ සාකච්ඡා කරන්නේ ලබන සතිය දිගටම පාර්ලිමේන්තුව තියලා මේක සාකච්ඡා කරන්න එළියේ ඉන්න ජනතාවට රටේ ජනතාවට අපි විසඳුමක් දෙන්න ඕනි මේ පාර්ලිමේන්තුව රැස් වෙලා වැඩක් වෙන්නේ නැහැ නැත්තම් මම කතානායකතුමා දැන් ගරු හරින් ප්‍රනාන්දුමන්තුමා අම කියන්නේ හලෝ මේ ගරු සභාපතිතුමනි කරුණාකරලා කතානායකතුමා මෙතනට එන්නේ නැත්නම් අපි කතානායකතුමාව අද අඩස්සිය ඇතුලේ තියාගන්නවා. ඒ නිසා කරුණාකරලා මතක තියාගන්න කතානායකට ගෙදර යන්න දෙන්නේ නැහැ. කරුණාකරලා විශ්වාස භංගෙට දවස දෙනකන් මිනිසුන් අපි ඇතුළට ගේනවා. මේ පාර්ලිමේ අද ඇවිල්ලා කියනවා මයික් එකේ කියනවා මෙන්න මුංගේ ෆොටෝ මේ බලන්න මුන් කතා කරන්නේ නැටි. මෙච්චර රටේ මිනිසුන්ට ගානවා. මුන් කැමති යකට ගරු සභාපතිතුමනි කතානායකතුමා ගෙන්නන්න ගරු තාරක බාලසූරිය මන්තුමා මූලාසන මන්ත්‍රීතුමනි මං හිතන්නේ දැන් ඔබතුමා මේ පුටුවේ ඉන්නේ. ඒතකොට ඔබතුමාට තීන්දුව ගන්න පුළුවන්. මොකද මේ ඉම්පීච්මන්ට් එකක් කරන්න ඔය පුටුවේ ඉන්න කෙනෙක්ට තීන්දුව ගන්න පුළුවන්. ඉතින් මේ නාඩගම කරන එක නවත්තන්න. දැන් ඔබතුමාත් ඉන්නේ ඔය පක්ෂේ වෙන මේ එතුමාත් ඉන්නේ අර පක්ෂේ ගන්න. වෙන්න පාර්ලිමේන්තුව. හරි. වෙන්න ප්‍රජාතන්ත්‍රවාදය. වෙන්න ප්‍රජාතන්ත්‍රවාදය රකින්න විදිය. වෙන්න ප්‍රජාතන්ත්‍රවාදය. මෙන්න තක්කඩිකම
හරියට ප්‍රාණ මන්ත්‍රීතුමා. ඔබතුමාගේ තක්කඩිකම පෙන්නන්නද? බොහොම හොඳයි. දැන් මේ මිනිස්යාට ගෙවුවා කියලා මොකද පාර්ලිමේන්තුව වෙන්නේ? විනාඩි 10කට කල් තබනවා ඇති වී තියෙන තත්ත්වය හේතු කොටගෙන.
අද මොහොතකට කලින් ඇති වුණු මේ සිද්ධියේදී අපි කතා වුණු පරිදි ලබන සඳුදා පෙරවරු 10ට පක්ෂ නායක රැස්වීමක් අපි කැඳවලා තියෙනවා. ඒ රැස්වීමේදී අපි සාකච්ඡා කළා හැකිනම් ඒ සතියම තුල හෝ ඊළඟ සතියේ 17 වෙනිදා නොයරදීම අපි පාර්ලිමේන්තු සභාව රැස් වෙනවා. ඒ වගේම එළියේ සිදුවෙන සිදුවීම් ගැන අපි ඇත්ත වශයෙන්ම කනගාටුව පළ කරනවා. පොලිසියේ රාජකාරිය කරන්න ගිහිල්ලා පොලිස් නිලධාරීන්ට හෝ ඒ වගේම සාමකාමී උද්ඝෝෂණේ අපි උද්ඝෝෂකයන්ව තිල්ලා හිටනෝ සාමකාමීව මේ උද්ඝෝෂණය කරන්න ඒකේ අවුලක් නැහැ. මෙතෙක් කල් එහෙම කිසිම ප්‍රශ්නයක් ඇති වුණේ නැහැ. ඒ නිසා ඒ අනුව කරන්න අපි මේ එළියේ සිද්ධ වෙඩි ඇති සිද්ධිය සම්බන්ධයෙන් පොලිසියේ සම්පූර්ණ වාර්තාවක් අපි ලබන සතියේ පොලිස්පතිවරයාගෙන් කැඳවනවා. එතෙක් ඔබ සියලු දෙනාම ගැත් දැක් වූ උනන්දුවට මගේ ස්තුතිය පළ කරමින් පාර්ලිමේන්තුව මේ මාස 13 වෙනි දින පෙරවරු 10 දක්වා කල් තබනවා. කල් තබමු 17
දවසේ පාර්ලිමේන්තු එක පාත් කරානේ. හරිද? ඊයේ දවසේ පාර්ලිමේන්තු එක පාත් කළා. උතනට කෝටි 100ක් ඒ පාර්ලිමේන්තු එකට වියදම් වෙනවා. කතානායකයෙක් අපි පත් කරන්න දැන් ඕක ඉල්ල ලස්සනක් කියලා කොහොමද ඕක අස්සෙන්න එපායිනේ. උතනට මේ ඊයේ පාර්ලිමේන්තු එකක් තියලා ඌමායාවනේ. උතනට අපේ සල්ලි මොකටද මේව දැන්? දැන් මේ සල්ලි අපේ රටේ දැන් අර පාරේ ඉන්නව තෙල් නැතුව පිටියක නැතුව ඉන්න මිනිස්සු උතන මේ ලක්ෂ 100 කෝටියක් වියදම් කරලා මේ